Halo. Helmnya itu putih. Hari. අයිබෝන් පුති වල හැමෝටම සුබ දේශනක් වේවා පුතේ අපි අද කතා කරන්න යන්නේ මානව ඇස කියන පාඩමේ ගිය සතියේ කතා කර ඇසේ ව්‍යුහය ඒකේ අපි අද කෘත්‍ය සහ මානව ඇසේ පෙනීම සිදුවන ආකාරය දෘෂ්ටි දෝෂ එකක් හරි වෙනකන් අපි පාඩම ඉස්සරහට අරන් යන්න උත්සාහ කරමු හරි එතකොට අපි අද කතා කරන්න යන්නේ පුතේ මානව ඇස කියන මාතෘකාව ඉදිරි කොටස පුතාලට මතකද දැන් අර ගිය සති මම ඔයාලට හෝම්වර්ක් එකක් විදිහට කරන්න කියලා කිව්ව පුතේ මානව ඇසේ ව්‍යුහය දක්වන රූපයක් ඇඳලා ඒක ඔයාගේ පාඩම් කරන තැන බිත්තියේ ලස්සනට පාට කරලා කොටස් ටික නම් කරලා අලවන්න කියලා කිව්වා. එහෙම කරපු කට්ටිය පුතේ මට පින්තූර එවලා තිබුණා සමහර අයගේ පින්තූර හොඳයි සමහර අයගේ කොටස් වල පොඩි පොඩි අඩුපාඩු තිබුණේවත් තිබුණා. ඒවා මම ඒගොල්ලන්ට මැසේජ් එකක් දැම්ම හදා ගන්න කියලා. ගොඩක් අය ලස්සන්ට වැඩේ කරලා තිබුණා. සමහර අය නම් එහෙම කිසිම මැසේජ් එකක් දාලා තිබුණේ නැහැ. හෝම්වර්ක් එක දාලා තිබුණේ නැහැ. හරි. එහෙම කරපු නැති අය ඉන්නවා නම් පුතේ අදවත් ඒක කරන්න. ඉනිවත් දාස්ටි කියාට මේක කරන්න වෙලාව තියෙන නිසා මම ආපහු චුට්ටක් මේ ඇසේ කොටස් ටික පුතේ ඇඳගෙන යන්න හදන්නේ වීගෙන් අපිට අද මේකේ කාර්යයන් ටික මොනවද මේකේ තියෙන කාර්යයන් කියලා කොටස් වල කාර්යයන් මොනවද කියලා අධ්‍යයනය කරන්න තියෙන නිසා හරි රයිට් බලන්න ඔයාලා දැන් මේ කොටස් ටික නම් කරගන්න හැම මතකද කියලා බලන්න මානව ඇසේ මේ බාහිරින්ම පිහිටි සුදු පැහැති ඝන ස්තරයක් තියෙන පොතේ අපි ඒකට කියනවා ශ්වේත ඝන ස්තරය මතකද ශ්වේත ඝන ස්තරය හරි ඊට පස්සේ ඒකට ඇතුළතින් තියෙන පොතේ රුධිර වාහිනී පීඩන ස්තරයක් අපි ඒකට කියනවා රුධිරග්‍රාහී ස්තරය කියලා මම ඒක සංකේත කරන්න මෙහෙම රතු පෑනෙන් රේඛාවක් මේක ආසන්නයෙන් ඇඳගෙන ගියා. හරි. මේකට අපි කියනවා රුධිරග්‍රාහී ස්තරය. රුධිර වාහිනී තමයි මේක තියෙන බවනවා. හරි. ඊට ඇතුළතින් තියෙනවා දෘෂ්ටි විතානයේ කියන ස්තරය මම ඒක නිල් පාටින් ඇඳලා මේ තියෙන දෘෂ්ටි විතාන. හරි. ඊට පස්සේ මේ ඇසේ තියෙන අර සුදු පාට ඝන ව්‍යුහය ගෝලාකාර ව්‍යුහය මෙන්න මේ හරින් පුතේ විනිවිද පේන්න ගන්නවා. පාරදෘෂ්ට ස්වභාවයකට හැරිලා වෘත්තාකාර අවකාශය කාලෝකයට විනිවිද යා හැකි පරිදි නිර්මාණය වෙනවා. අපි ඒකට කියනවා සත්‍ය කියලා. සත්‍ය මේ සත්‍යයේ වටේටම තියෙනවා තාරා මණ්ඩලය කියලා ව්‍යුහයක්. අපි සාමාන්‍ය විවහාරෙදි පුතේ කළු ඉන්ද්‍රියාව කියලා හඳුන්වන්නේ. මිනිස් ඇස බැලුවට පස්සේ පිටින් බැලුවම ඇස මෙන්න මේ විදිහට තියෙනවා නම් මේකේ මෙන්න මෙහෙම කළු පාටින් සලකුණු වෙලා තියෙන මේ වටේ කොටස තියෙන්නේ. හරි කළු පාට වෙන්න පුළුවන් කෙනෙකුගේ මේ කොටස දුගුරු පාට වෙන්න පුළුවන් හරි මේක තමයි එතකොට තාරා මණ්ඩලය හරි තාරා මණ්ඩලය ඒකට ඇතුළතින් තියෙන පොතේ අක්ෂි කාචය ඒක ද්විඋත්තල කාචයක් ද්විඋත්තල හැඩේ තියෙන කාචයක් ඒක ඇසට සම්බන්ධ වෙලා තියෙන මම මේ රතු පාටින් සලකනු කරන මේ පේශි වලින් අපි ඒවට කිව්වා ප්‍රතියෝජක පේශි
ප්‍රතියෝජක පේශි. හරි මතකන ප්‍රතියෝජක පේශි. මේක අක්ෂි කාචය. Right. මෙතනින් ආලෝකය ගමන් කරන්න තියෙන මෙන්න මේ තාරා මණ්ඩලයේ මැද තියෙන ආලෝකය ගමන් කරන මේ අවකාශය සිදුරක් වෙන ව්‍යුහය මේකට කියනවා ප්‍රති කණිනිකාව කියලා. කණිනිකාව. හරි. ඊට පස්සේ මෙන්න මේ ප්‍රදේශයේ තියෙන ජෙලි වගේ අවකාශය මෙන්න මේ සම්පූර්ණ ප්‍රදේශ මේ අක්ෂි කාචය සහ දෘෂ්ටි විතානේ අතර පිරලා තියෙන අවකාශය ප්‍රති සම්පූර්ණයෙන්ම පාරදෘශ්‍ය ජෙලි එකක් වගේ ද්‍රවකින් තමයි හැදිලා තියෙන්නේ. අපි ඒකට කියනවා කාච රසය. කාච රසය. හරි. පස්සේ මෙතන මේ සත්‍යය සහ අක්ෂි කාචය අතර තියෙන අවකාශය පිරලා තියෙනවා අම්මේ රසය කියලා ද්‍රව ද්‍රවයක්. හරි. අම්මේ රසය. කාච රසය කියන එක ප්‍රති ජෙලි වැනි ද්‍රව්‍යයක්. අම්මේ රසය කියන එක පාරදෘශ්‍ය ද්‍රවයක්. තරලයක් ගලාගෙන යාමේ හැකියාව තියෙනවා. හරි. ඊට පස්සේ මේ ඇසේ චලන සඳහා උපකාර වෙන පේශි තියෙනවා කිව්වා. මෙන්න මෙහෙම මම මේ පේශි පුතේ බලන්න මේකේ මේ ප්‍රතියෝජක පේශි ළඟින්ම නෙමෙයි ඇඳලා තියෙන්නේ. මේක ඇසේ මැදට වෙන අක්ෂි පේශි දෙකක් පෙන්වලා තියෙනවා. අක්ෂි පේශි දෙකක් පෙන්වලා තියෙනවා. ගොඩාක් ඇඳේ නැහැ. මේක ඇස වටේට අක්ෂි පේශි හයක් විතර තියෙන කහකට. හරි. ඔන්න ඔය කොටස් ටික තමයි අපි ඊ සතියේ කතා කරේ. මීට අමතරව මෙතන දෘෂ්ටික ස්නායුව තියෙනවා. ආලෝකයට සංවේදී සෛල නොපිරිණ ස්ථානයක් විදිහට මෙතන අන්ධ බිඳුව තියෙනවා. දෘෂ්ටි විතානේ පැහැදිලිව ප්‍රතිබිම්බ ඇතිවන ආලෝක සංවේදී සෛල පිහිටන ස්ථානයක් තියෙනවා. අපි ඒකට කියනවා කහලපය කියලා. නැත්නම් මධ්‍ය කෝපය කියලාත් කියනවා. කහලපය නැත්නම් මධ්‍ය කෝපය. හරි. ඔන්න ඔය කොටස් ටික අපි ගිය සතියේ අඳුරගත්තා. දැන් අපි මෙතන ඉඳන් පාඩම ඉස්සරහට අරගෙන යමු. හරි. ටියුට් එක පිට ඊළඟ පිටුවට යන්න. හරි. බලන්න. අපිට තියෙන පුතේ එතකොට අක්ෂි පේශිවල ව්‍යුහේ සරි කෘතිය නම් කතා කරගෙන යන්න තියෙන්නේ. YouTube link එකක් දාලා තියෙන පුතේ කැමතියි YouTube එකට යන්න. Zoom එකේ වාට signal මදි වගේ නම් YouTube එකට යන්න. පැහැදිලිව අපිට එතන වීඩියෝ එක share වෙනවා. හරි. Right. එතකොට මෙන්න මේ පින්තූර පුතේ මම නම් කරන්න හදන්නේ. වාට මේක පේනවා පුතේ බලන්න මේ පින්තූරේ බාහිරින්ම තියෙන මේ සුදු පැහැති ඝන ස්තරේ. ශ්වේත ඝන ස්තරේ මේක අඳුර ගන්න පුළුවන් බලන්න පැහැදිලිව පේන්න තියෙන වටේට මම මේක නම් කරන තැනකට ගන්නම්. එතකොට ලේසි වැඩි. විනාඩියක් දෙන්න මට. රයිට්. හරි. මේ බල මේකේ දැන් අපිට ඉස්සලාම අක්ෂිපේශි තමයි පුතේ අඳුර ගන්න ඕනේ. අක්ෂිපේශි ටික ඉස්සලම නම් කළෙමුකෝ. හරි. පුතේ සෙනුජා ඔයාට ටියුට් එක හම්බුනේ නැහැ කියලා දාලා තිනවා. මම බලන්න පුතේ ආයෙ චෙක් කරන්නම්. හරි. දැනට පුතේ පාඩමට සම්බන්ධ වෙලා ඉන්නක මම බලන්න මොකද වෙන්නේ කියලා ප්‍රශ්නේ. රයිට්. මේක පුතේ අපි මේ අක්ෂිපේශි පිහිටන තැන් කීපයක් විතරක් නම් කරගමු. මේක අනිත් කොටසුත් නම් කරන්න අවශ්‍ය නිසා මම මේ ඊතල දාන විදිහට පුතාලා තීතල දාගන්න. අක්ෂිපේශි කියලා නම් කරගන්න මේක. පුතේ ඔයාලා නිල් පැනෙන් නම් කරන්න. අක්ෂිපේශි. හරි. මේක ඊට අමතරව මොනවද පුතේ අපිට
බලාගන්න පුළුවන් මේ සුදු පැහැති ගෝලාකාර මේ ව්‍යුහය සම්පූර්ණයෙන් අපි අක්ෂි ගෝලයේ සුදු පැහැති කොටස අපි හඳුන්වන්නේ ශ්වේත ඝන විස්තරය කියලා. ඒක නම් කරගෙන මෙතනින් පැහැදිලි වේ කොටස පේන නිසා ශ්වේත ඝන විස්තරය. ශ්වේත ඝන විස්තරය. ඊට පස්සේ අපිට පුළුවන් පුතේ කණිනිකාව තාරා මණ්ඩලය කියන කොටස් මේක නම් කරගන්න බාන පුතාට අඳුර ගන්න පුළුවන්ද කියලා. මේක මේ කොළපාටින් පෙන්ලා තියෙන සම්පූර්ණ මේ වෘත්තාකාර ව්‍යුහය තමයි. එතකොට මොකක් වෙන්නේද? තාරා මණ්ඩලය. හරි, තාරා මණ්ඩලය. තාරා මණ්ඩලය කෝ කණිනිකාව තාරා මණ්ඩලයේ මැද තියෙන ඔය කළුපාටින් පේන කොටස තමයි කණිනිකාව කියලා කියන්නේ. කණිනිකාව අපිට මෙතනදී පෙන්වන්න ඕනේ පුතේ අක්ෂිපේශි විතරයි. නමුත් ඒ ඉතුරු ටිකක් අපි මේකේ නම් කරා. අක්ෂිපේශි දෙකක් විතරක් නෙමෙයි මෙතන තියෙන පුතේ. මේ වටේටම අක්ෂිපේශි මෙතන හතරක් පේන්න තියෙනවා පැහැදිලිව. දෙපැත්තෙන් තව කොටස් දෙකකුත් බලා ගන්න පුළුවන්. ඔය ටික නම් කරගන්න. නම් කළ ඉවරයි. අත උසන්න පිටක් ගාලා හරිද? ඉක්මන් කරන්න පුතේ, තව විනාඩියක් දෙන්නම්. අක්ෂිපේශි නම් කරගන්න, තාරා මණ්ඩලය නම් කරගන්න, කණිනිකාව, ශ්වේත ඝන විස්තරය මේ කොටස් ටික නම් කරගන්න. ඉවරයි. අත උස්සන්න පුතේ. හොඳයි, ඉක්මන් කරන්න. ඊතල එහෙම ගහනකොට රූල පාවිච්චි කරන පැහැදිලිව පිළිවෙලට ඊතල ගහන කොටස් ටික නිවැරදිව නම් කරගන්න. පිළිවෙල ලස්සනට වැඩ ටික තියෙන්න ඕනේ පුතේ. හරි, එතකොට මේ අක්ෂිපේශ වලින් කරන ප්‍රධාන කාර්ය තමයි පුතේ ඇස සිරස් හා තිරස්තලයේ හැරවීමට උපකාර වීම. මම මේක පොතේ පොඩ්ඩක් තව ඊතලයක් දාන්නම්. මේකෙන් වාර මීතල දාන්න එපා. හරි, මේ අක්ෂිපේශී වල ක්‍රියාකාරීත්වය නිසා මෙන්න මේ කහපාටින් මම දාලා තියෙන දෙපැත්තට මීතලයක් දාලා තියෙනවා. මේ තිරස්තලයේ සහ සිරස්තලයේ මෙන්න මේ විදිහට මේ අක්ෂ අතර ඕනෑම දිශාවකට ඇස හරවන්න හැකියාව ලැබිලා තියෙන්නේ ඔය අක්ෂිපේශිවල ක්‍රියාකාරීත්වය නිසා. එතකොට මේ අක්ෂිපේශිවල එක එක පිහිටීම් නිසා පුතේ බලන්න ඇසේ ඇස හරවන්න පුළුවන් ආකාර කීපයක් මෙතන දාලා තියෙනවා. එහා පැත්තේ ඔය වෘත්තයක් ඇතුලේ දාලා තියෙන පින්තූරේ. හරි, බලන්න. එතකොට මේකෙදි එක එක කොටස් දාලා තියෙනවා. අප් කියලා දාලා තියෙනවා, ඩවුන් කියලා දාලා තියෙනවා. ඊට පස්සේ ලෙෆ්ට් රයිට් දාලා තියෙනවා. ඊට පස්සේ අප රයිට් අප ලෙෆ්ට් දාලා තියෙනවා නේ.
ඒ විදියට ලෝවර් රයිට් ලෝඩ් ලෙෆ්ට් කියලා මෙහෙම පිහිටීම් 8ක් දාලා තියෙනවා. මේ විදියට ඕනෑම තලයක ඇස හසුරවන්න හැකියාව ලැබෙන්නේ මේ අක්ෂි පේශිවල තියෙන ක්‍රියාකාරීත්වය නිසා. හරි, අපි චුට්ටක් ප්‍රති මේක ලියාගමු. මෙහෙම ලියන්න. හරි, අක්ෂි කෝපය තුළ පුතේ මෙන්න මෙහෙම අක්ෂි, දැන් අක්ෂි ගෝලය කියන්නේ පුතේ ගෝලාකාර ව්‍යුහයක්නේ. එතකොට ඒ ගෝලාකාර ව්‍යුහය අක්ෂි පේශි වලින් තමයි රඳවාගෙන, කියන්නේ හරවන්න උදව් වෙන අක්ෂි පේශි වලින් තමයි රඳවෙන්නේ. එතකොට ඒවා සමහර වෙලාවට එකක් දිග වෙනවා, කෙටි වෙනවා. ඒ අනුව තමයි ඇස මෙහෙම සිරස්තලයේ, තිරස්තලයේ සහ ඒ අතර මැද දිශාවන් වලටත් ඇස හරවන්න පුළුවන් වෙලා තින් බාන්න. ඔයාට ඕනෑම දිශාවකට ඇස හැරවීමේ හැකියාව ලැබිලා තියෙන ඇස හරවන්න පුළුවන් වෙලා තින් මේ විදිහට ඇසට සම්බන්ධ වෙලා තියෙන අක්ෂි පේශිවල ක්‍රියාකාරිත නිසා. උදාහරණයක් අපි බලමු. කෙනෙක් උඩ ඉහළ බලනවා නම් මොකද වෙන්නේ? අපි හිතමු මේ තියෙන්නේ අක්ෂි ගෝලය. හරි, මේ තියෙන අක්ෂි ගෝලය කියලා හිතන්න. මේ උඩ සම්බන්ධ වෙලා තියෙන පේශිය මේක මේ පැත්තට යනවා. මේ මේ පේශිය හැකිලීම සිද්ධ වෙනවා. එතකොට මේ පැත්තට ඇදෙනවා. මේ පහළ තියෙන B කියන පේශිය දිගහැරීමට ලක් වෙනවා. A කියන පේශිය හැකිලෙනවා. B කියන පේශිය දිගහැරෙනවා. එතකොට මොකද වෙන්නේ? මේ ඇස මෙන්න මෙහෙම ඉහළ බලන්න පුළුවන් විදිහට එහෙම අක්ෂි ගෝලයේ ඇසවීම සිද්ධ වෙනවා. හරි, ඉතින් ওই විදිහටම තමයි අනෙක් පේශිවල ක්‍රියාකාරීත්වය නිසා මේක පහළට දෙපැත්තට චලනය වීමක් සිද්ධ වෙන්නේ. හරි, මෙහෙම ලියන්න තුන හැඳින්වීමක් දාගන්න පුතේ. අක්ෂි පේශිවල ක්‍රියාකාරීත්වය කියන තැන ලියන්න. අක්ෂි පේශිවල ක්‍රියාකාරීත්වය හේතු වෙන අක්ෂි පේශිවල ක්‍රියාකාරීත්වය හේතුවෙන් අක්ෂි පේශිවල ක්‍රියාකාරීත්වය හේතුවෙන් සිරස් හා තිරස් තලයේ සිරස් හා තිරස් තලයේ සිරස් හා තිරස් තලයේ විවිධ දිශාවන්ට ඇස හැරවීමට හැකියාව ලැබේ. සිරස් හා තිරස් තලයේ විවිධ දිශාවන්ට ඇස හැරවීමට හැකියාව ලැබේ. සිරස් හා තිරස් තලයේ හැරවීමට හැකියාව ලැබේ. අක්ෂි පේශිවල ක්‍රියාකාරීත්වය මත ඇස චලනය කළ හැකි දිශාවන් පිළිබඳව ඇස චලනය කළ හැකි දිශාවන් පිළිබඳව
ඇසචලනය කළෙක් දිශාවන් පිළිබඳව පාත රූපය මගින් පහත රූපය මගින් පැහැදිලි වේ. පහත රූපය මගින් පැහැදිලි වේ. හරිද? පහත රූපය මගින් පැහැදිලි වේ. පහත රූපය මගින් පැහැදිලි වේ. බලන්න ඔයා එක දිහාවක් මූණ හරවන්නේ නැතුව එකම දිශාවක් දිහා බලාගෙන ඉන්න ගමන් ඉහළ දිශාවක් මූණ හරවන්නේ නැතුව බලන්න හැකියාව තියෙනයි උඩ බලන්න පුළුවන් හැකියාව තියෙන රක්ෂි පේශිවල ක්‍රියාකාරීත්වය නිසා ඇස හැරවීම. ඒ වගේම බලන්න පහළ ප්‍රදේශයක් දිහා බලන්න පුළුවන්, පැත්ත බලන්න පුළුවන්, පැත්තට ඇහැ හරවන්න පුළුවන්, අනිත් පැත්තටත් ඇහැ හරවන්න හැකියාව තියෙනවා නේ. ඉතින් ඒ අතර ඕනෑම ප්‍රදේශයක බලන්න ඇස කරකැවීමේ හැකියාව තියෙනවා. ඔයාලට ඒක කරලා බලන්න. හරි, බොහොම සරල කාරණයක් පොතේ. ඊට පස්සේ අපි බලමු අක්ෂි ගෝලනේ ඇසේ තියෙන විවිධ අනෙකුත් කොටස් වල කාර්ය මොකක්ද කියලා බලමු. හරි, රයිට්. පළවෙනි එක පොතේ තියෙන්නේ ශ්වේත ඝන විස්තරය ගැන පොඩි විස්තරයක් ලියන රූල් දෙකක් තියෙනවා තියෙනවා නේද? බලන්න පළවෙනියටම ලියන් තියෙන්නේ ශ්වේත ඝන විස්තරය ගැන. රයිට්, මෙහෙම ලියා ගන්න පළවෙනි එක. එතකොට ඇසේ බාහිරම පිහිටි සුදු පැහැති ඝන විස්තරයක් මේ ප්‍රදේශවලින් පොතේ ඇසට ආලෝකය එහෙම ඇතුළු වෙන්න බෑ. හරි, ආලෝකය ඇතුළු වෙන්නේ නැහැ. ආලෝකය ඇතුළු වෙන්න පුළුවන් කොයි ප්‍රදේශයෙන් විතරද? මෙන්න මේ ස්වච්ඡය කියන ප්‍රදේශයෙන් විතරයි. ස්වච්ඡය කියන මෙන්න මේ ප්‍රදේශයෙන් විතරයි ආලෝකය ඇතුළු වෙන්න හැකියාව තියෙන්නේ. රයිට්, මෙහෙම ලියා ගන්න හැඳින්වීමක්. මානව ඇසේ බාහිරින්ම පිහිටි සුදු පැහැති ඝන ස්තරය ශ්වේත ඝන ස්තරයයි මේ තුලින් සර් මෙහෙම ලියන්න. මෙය ආලෝකයට පාරදෘශ්‍ය නොවේ. නැත්නම් මේ තුලින් ආලෝකය විනිවිද යා නොහැක කම විදියට ලියන්න තියෙනවා. හරි, ආලෝකයට පාරදෘශ්‍ය නොවේ. නැත්නම් ආලෝකයට විනිවිද යා නොහැක. ආලෝකයට විනිවිද යා නොහැක, නැත්නම් ආලෝකයට පාරදෘශ්‍ය නොවේ. රයිට්. ඊළඟට කතා කරන්න තියෙන පුතේ දෙවෙනි එක බලන්න. ස්වච්ඡයද තියෙන කොටස පිළිවෙලට දාලා තියෙන ස්වච්ඡය. ස්වච්ඡයට පහලින් පුතේ දාලා තියෙන ස්වච්ඡය ගැන ලියන්න කලින් අපි අනිකුත් ඉස්තර දෙක ගැන ලියලිමු. හරි, ඒකට පහලින් දාලා තියෙනවා ස්වච්ඡයට පහලින් බලන්න රුධිරග්‍රාහිය දාලා තියෙනවා. ඊට පහලින් දෘෂ්ටි විතානේ තියෙනවා. හරි, රුධිරග්‍රාහිය සහ දෘෂ්ටි විතානේ කියන කොටස් වල කාර්ය ඉස්සෙල්ලාම ලියලා ඉමු. ඊට පස්සේ ස්වච්ඡය කියන කොටසට යමු. මොකද හේතුව පිළිවෙලට පුතේ අපි මේ ඇසේ ඇතුළට යන ඉස්සරට එක බැලුවොත් එහෙම බාහිරින්ම තියෙන්නේ බාහිරින්ම තියෙන්නේ ශ්වේත ඝන ස්තරය. ඊට ඇතුළතින් තියෙන රුධිරග්‍රාහි ස්තරය. ඊටත් ඇතුළතින් තියෙන්නේ දෘෂ්ටි විතානේ. මේ ස්තර තුන පිළිවෙලින් මතක තියාගන්න. බාහිරින්ම ශ්වේත ඝන ස්තරය,
ඉට ඇතුළ තින් රුදිරක්ග්‍රාහි මේ රතු පාටෙන් පෙන්ල තිී ඉට ඇතුළ තින් තමයි දෘෂ්ටි විතානය තියෙන්නේ. හරි අපි හෙනල් ලියමු රුදිරග්‍රාහි ස්තරය කියන තැනින් ලියන්න. ශ්වේත ගණ ස්තරයට ඇතුළතින් පිහිටන ශ්වේත ගණ ස්තරයට ඇතුළතින් පිහිටන රුධිර වාහිනී සහිත ස්තරයයි ශ්වේතගණ ස්තරයට ඇතුළතින් පිහිටන රුධිර වාහිනී සහිත ස්තරයයි රුධිර වාහිනී සහිත ස්තරයයි මෙමගින් ඇසට අවශ්‍ය රුධිර සැපයීම ලබා දේ ඇසට අවශ්‍ය රුධිර සැපයීම ලබා දේ මෙමගින් ඇසට අවශ්‍ය රුධිර සැපයීම ලබා දේ. හරි පොතේ මේ ඇසේ තියෙන සෛලවලට ඔක්සිජන් සහ පෝෂක සපයන්නේ ඒ ඇසේ තියෙන සියලුම සෛලවලට පෝෂණ සංඝටක ඔක්සිජන් සහ පෝෂක සැපීම් සිද්ධ කරන රුධිරග්‍රාහී ස්තරයේ තියෙන රුධිර නාල මගින්. හරි ඊට පස්සේ ලියන්න උදේ දෘෂ්ටි විතානේ කියන කොටසෙන් ලියන්න. සත්‍යතාවම ලිව්වේ නැහැ දෘෂ්ටි විතානේ කියන කොටසෙන් ලියන්න. ඇසෙහි ආලෝකයට සංවේදී සෛල පීඩන ස්තරය ඇසෙහි ආලෝකයට සංවේදී සෛල පිහිටන ස්තරය දෘෂ්ටි විතානයයි. ආලෝක සංවේදී සෛල පිහිටන ස්තරය දෘෂ්ටි විතානයයි. මෙහි යෂ්ටි සෛල සහ කේතු සෛල ලෙස යෂ්ටි සෛල සහ කේතු සෛල ලෙස සෛල වර්ග දෙකකි. යෂ්ටි සෛල සහ කේතු සෛල ලෙස සෛල වර්ග දෙකකි. යෂ්ටි සෛල සහ කේතු සෛල ලෙස සෛල වර්ග දෙකකි. උදේ මේකෙන් සමහර සෛල අඩු ආලෝකයට සංවේදී, කියන්නේ අඩු ආලෝකයක් සහිත අඳුරු වෙලාවේදී පැහැදිලි පෙනීමක් ලබා දෙන්න උපකාර වෙනවා. අනෙක් සෛල වැඩි ආලෝකයක් සහිත වෙලාවෙත් හොඳට ආලෝකය තියෙන වෙලාවේදී පෙනීම ලබා දෙන්න උපකාර වෙනවා. යෂ්ටි සහ කේතු සෛල දෙකම ආලෝකයට සංවේදී. හරි ඊට පස්සේ අපි සත්‍යය කියන තැනින් ලියාගමු පුතේ. සත්‍යය අපි අර කලින් ස්කිප් කරලා ගිය කොටස දෙවෙනි අර තියෙන මාතෘකාව. හරි සත්‍යය කියන තැනින් ලියන්න. ශ්වේතගණ ස්තරයේ ඉදිරි කොටස පාරදෘශ්‍ය වීමෙන්
ස්වච්ඡේ නිර්මාණය වේ. පාරදෘශ්‍ය වීමෙන් ස්වච්ඡේ නිර්මාණය වේ. ශ්වේතකණිස්තරය පාරදෘශ්‍ය වීමෙන් ස්වච්ඡේ නිර්මාණය වේ. හරි, ඊළඟ කොටස පුතේ. ඊළඟට තියෙන්නේ රුධිරග්‍රාහ දෘෂ්ටිතානයක හරි අම්මේ රසය කියන කොටසෙන් ලියන්න. අම්මේ රසය කියන කොටසෙන් ලියා ගන්න. මේ බලන්න, අම්මේ රසය කියන කොටස තියෙන්නේ මෙන්න මෙතන. මේ ස්වච්ඡය සහ අක්ෂිකාචය අතර පිහිටන අවකාශය. මේ බලන්න, ස්වච්ඡය සහ අක්ෂිකාචය අතර පිහිටන අවකාශය අර වතුර වගේ විනිවිද පේන ද්‍රවයකින් තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. එතන තියෙන්නේ තරලයක්, හරි, ද්‍රවයක් තියෙන්නේ. එතකොට මේ ද්‍රවයක් පාරදෘශ්‍යයි, මේ හරහා ආලෝකයට ගමන් කරන්න පුළුවන්. ස්වච්ඡයෙන් පස්සේ ආලෝක ඇතුළු වෙන්නේ අම්මේ රසයට, අම්මේ රසයෙන් පස්සේ තමයි අක්ෂි කාචය වෙත ආලෝක කිරණ ඇතුළු වෙන්නේ. හරි, මෙහෙම ලියාගන්න හැඳින්වීම. අම්මේ රසය කියන තැනින් ස්වච්ඡය සහ අක්ෂි කාචය අතර පවතින ස්වච්ඡය සහ අක්ෂිකාචය අතර පවතින පාරදෘශ්‍ය ජලීය මාධ්‍ය පාරදෘශ්‍ය ජලීය මාධ්‍ය පාරදෘශ්‍ය ජලීය මාධ්‍ය අම්මේ රසය ලෙස හඳුන්වයි. පාරදෘශ්‍ය ජලීය මාධ්‍ය අම්මේ රසය ලෙස හඳුන්වයි. ඊළඟ ව්‍යුහයේදී අක්ෂිකාචය කියන කොටසට යන්න. අක්ෂිකාචය කියන කොටසෙන් දිහා ගන්න. මෙය ද්වි උත්තල කාචයක් වන අතර, බාන ද්වි උත්තල ලියන විදිහ පුතේ, දෙපැත්තටම දෙපසින්ම උඩට නෙරාගෙන ආපෝ, දෙපැත්තෙන්ම එළියෙන් නිරාගෙන ඇවිල්ලා තියෙන පෘෂ්ඨයක්, ද්වි උත්තර පෘෂ්ඨයක්. හරි, මේ ද්වි උත්තර කාචයක් වන අතර, මේ ද්වි උත්තර කාචයක් වන අතර මේ ද්වි උත්තර කාචයක් වන අතර ඇසට ඇතුළු වන ආලෝකය, ඇසට ඇතුළු වන ආලෝකය දෘෂ්ටි විතානය මත නාභිගත කරයි. ඇසට ඇතුළු වන ආලෝකය දෘෂ්ටි විතානය මත, දෘෂ්ටි විතානය මත නාභිගත කරයි. මෙහි වක්‍රතාවය අවශ්‍ය පරිදි, මෙහි වක්‍රතාවය අවශ්‍ය පරිදි වෙනස් කරගත හැක. මෙහි වක්‍රතාවය අවශ්‍ය පරිදි වෙනස් කරගත හැක.
හරි මේ බලන්න පුතේ. ඒතර වක්‍රතාවය වෙනස් කරගන්නවා කියන්නේ මොකද්ද? මේ අක්ෂිකාචය පුතේ සමහර අවස්ථාවලදී ළඟ පිහිටි වස්තුවක් දිහා බලනකොට එයාගේ වක්‍රතාවය ගොඩාක් වැඩි වෙනවා වගේ මෙහෙම. හරි මේ බලන්න. බෝලයක් වගේ වෙනවා. හරි වක්‍රතාවය ගොඩාක් වැඩි වෙනවා. ඈත පිහිටි වස්තුවක් දිහා බලනකොට වක්‍රතාවය මෙන්න මේ විදිහට අඩු වෙනවා. මේක තුනී වෙනවා, පැතලි වෙනවා. මේ බලන්න. හරි වක්‍රතාවය අඩු වෙනවා. එතකොට මේ වක්‍රතාවය අඩු වැඩි කරන්න උදව් වෙන්නේ කවුද? අන්න ඒකට උදව් වෙනවා මේ ප්‍රතියෝජක පේශිමේ. කාචයේ දෙපැත්තෙන් තියෙන පේශි වලින් කාචයේ තද කිරීම මගින් තමයි කාචයේ වක්‍රතාවයේ අවශ්‍ය වෙලා අඩු කරන්නේ වැඩි කරන්නේ. හරි මේ ගොඩාක් තද කරොත් මොකද වෙන්නේ? වක්‍රතාවයේ වැඩි වෙනවා. ටිකක් ලිහිල් කරොත් වක්‍රතාවයේ අඩු වීම සිද්ධ වෙනවා. එතකොට ළඟ සහ දුර පිහිටි වස්තු දෙසා බලනකොට කාචයේ වක්‍රතාවයේ අවශ්‍ය විදිහට අඩු වැඩි කරගන්න ඕන. අපි බලමු ඊළඟ පියවරකදී ඒ කොහොමද මේක වෙනස් වෙන්න ඕනේ දුර බලනකොටයි ළඟ බලනකොටයි කියලා. හරි මේක ඕන නම් මම තේරුම් ගන්න නිකන් සරල උදාහරණයක් කියන්න. හිතන්න පුතාලා මේ පොතක් දිහා බලාගෙන ඉන්න වෙලාව පොත කියවන වෙලාවක් බලන්න. එහෙම නැත්නම් කම්පියුටර් ස්ක්‍රීන් එක ඉස්සරහා ගොඩක් වෙලා ගේම් එකක් ප්ලේ කරොත් හරි ඒ වගේ දෙයකදී ළඟ තියෙන වස්තුවක් දිහා තමයි ලොකු වෙලාවක් බලාගෙන ඉන්නේ. එතකොට ඇසේ වක්‍රතාවය අක්ෂි කාචයේ වක්‍රතාවය මේ විදිහට වැඩි වෙලා තියෙන්නේ. හරි ළඟ පිහිටි වස්තුවක් දිහා බලනකොට. හරි මෙහෙම වක්‍රතාවය වැඩි කරගෙන ඉන්න මේ ප්‍රතියෝජක පේශිමගින් මේ මත ලොකු පීඩනයක් යොදලා ආයාසයකින් තමයි මෙහෙම වක්‍රතාවය වැඩි කරගෙන ඉන්නේ. එතකොට ටික වෙලාවක් යනකොට ඇස්වල කැක්කුමක් ඇති වෙනවානේ. පැයක් කහමාරක් යනකොට මොකද වෙන්නේ? ඇස් රිදෙන්න ගන්නවනේ. සමහරවිට ඊට කලිනුත් රිදෙන්න පුළුවන්. ටීවී එක දිහා එක දිගට බලන් ඉන්නකොටනේ ඇස් රිදෙන්න ගන්නවා. ඒ වගේම මේ මේ ප්‍රතියෝජක පේශි අක්ෂි කාචය දරාගෙන ඉන්න ප්‍රතියෝජක පේශි විඩාවට ලක් වෙන පසු කාලින අක්ෂි රෝග ඇති වෙන්නත් ඒක හේතුවක් වෙනවා. හරි right මෙහෙම ලියන්න. අක්ෂිකාචයේ වක්‍රතාව අවශ්‍ය පරිදි වෙනස් කරන්න පුළුවන් කියලා ලියුවානේ. අපි ඊළඟ කොටසට යමු. හරි තාරා මණ්ඩලය කියන කොටස ගැන ලියන්න. ඊළඟ පිටුවට යන්න. තාරා මණ්ඩලය තාරා මණ්ඩලයේ කියන කොටසට පුතේ එදිනෙදා විවහාරයේදී කියන්නේ මොකද්ද? කළු ඉංගිරියාව කියලා කියනව නේද? කළු ඉංගිරියාව මේ ඇහි තියෙන කළු පාට ප්‍රදේශය, කළු බෝලේ. හරි. ඒක මැද තියෙන කොටසට එන්නේ මේ කණිනිකාව කියලා අපි එදිනෙදා කතා කරන ව්‍යුහයට, විද්‍යාවේ කණිනිකාව කියන ව්‍යුහයට ඇසේ බබා කියලා කියනනේ. හේ බබා ඒක ඇතුළ තමයි අපිට රූප පේනා වගේ පේන්නේ නේ. හරි ඇහි බබා කියලා සාමාන්‍ය විහාරදී කියන වචනත් ටිකක් මතක තියාගන්න. හැබැයි විද්‍යාවේදී ඒවල ලියන්න එපා. නමුත් මතක තියාගන්න. හරි රයිට් මෙහෙම ලියන්න. ඇසට ඇතුළු වන ආලෝක ප්‍රමාණය ඇසට ඇතුළු වන ආලෝක ප්‍රමාණය ඇසට ඇතුළු වන ආලෝක ප්‍රමාණය පාලනය කිරීම සඳහා දායක වන්නේ ආලෝක ප්‍රමාණය පාලනය කිරීම සඳහා දායක වන්නේ තාරා මණ්ඩලයයි. ආලෝක ප්‍රමාණය පාලනය කිරීම සඳහා දායක වන්නේ තාරා මණ්ඩලයයි.
පුතාට සමහර වෙලාවට දැකලා තියෙනවද අර මේ කැමරාවල තියෙනවා ලෙන්ස් එක වහලා තියෙන මෙන්න මෙහෙම ප්ලාස්ටික් ආවරණයකින් ලෙන්ස් එක වහලා තියෙනවා හරි අපි ෆොටෝ එකක් ගන්න අවස්ථාවේදී විතරක් හෝ වීඩියෝ එකක් ගන්නකොට මොකද වෙන්නේ මේ ලෙන්ස් එක මේ කොටස් ටික ඈත් වෙලා මෙතන මොකද වෙන්නේ ආලෝකයට ගමන් කරන්න පුළුවන් විදිහට මේ අර ප්ලාස්ටික් කොටස් ටික ඈත් වෙනවා හරි ප්ලාස්ටික් කොටස් ටික ඈත් වීම සිද්ධ වෙනවා මතක විදිහට මෙතන ඇපර්චර් එක කියලා වගේ කියන්න පුතේ හරි මේක දැකලා ඇති වාර සමහර ලාට ඔය ෆෝන් එකට එන ඇප් වල එහෙමත් ඕක නිකන් පොඩි පින්තූරයක් විදිහට කැමරා ඇප් වල එහෙමත් තියෙන හරි එතකොට මෙන්න මේ වගේ කාර්යයක් තමයි මෙතනින් කරන්නේ මේ තාරා මණ්ඩලය කියන ව්‍යුහයට අර කණිනිකා සිතුරු විශාලත්වය පාලනය කරන්න පුළුවන් මේ බලන්න සමහර අවස්ථාවකදී මෙන්න මෙහෙම අපි හිතමු දැන් මේ තියෙන්නේ වටේ තියෙන තාරා මණ්ඩලය මැද තියෙන කණිනිකා සිතුරු හරි මේ විදිහට තියෙන අවස්ථාවක් තියෙනවා තව සමහර අවස්ථාවලදී මම මේ පැත්තෙන් අඳුනා අපි විශේෂයෙන්ම නිදාගත් අවස්ථාවකදී වගේ මේකේ තාරා මණ්ඩලය නිදහසේ පිහිටන අවස්ථාවේදී මේ කණිනිකා සිදුර ගොඩාක් විශාල වෙලා තියෙනවා කණිනිකාව මොකද වෙන්නේ කණිනිකාව ගොඩාක් විශාල වෙලා තියෙන තාරා මණ්ඩලය වගේ මොකද කරලා තියෙන කණිනිකා සිදුර විශාලත්වය වැඩි කරලායි තියෙන්නේ බලන්න මේ අවස්ථාවේදී කොඩයි කණිනිකා සිදුර මේ අවස්ථාවේදී විශාලයි තාරා මණ්ඩලය තමයි එතකොට මේ කණිනිකා සිදුරේ විශාලත්වය අඩු වැඩි කිරීම සිද්ධ කරන්නේ මේ විදිහට. හරි. එතකොට දැන් හිතන්න ඔයා නිදාගෙන ඉන්න වෙලාවක එක පාරටම කවුරු හරි කෙනෙක් ඔයාව හැරවන ලයිට් එක එහෙම දාලා තියෙනවා. හරි. නිදාගෙන ඉන්න වෙලාවට හැරවන ලයිට් එකක් දාලා තියෙනවා. නැගිට ගමන් මොකද වෙන්නේ? ඇහැ ඇරලා බලන්න බෑ නේද වට පිට. ඇයි ඇහැ ඇරලා බලන්න බැරි? ඇස විවේකී අවස්ථාවේදී මෙන්න මේ විදිහට කණිනිකා ගොඩක් ලොකු වෙලා තියෙනවා. එතකොට ඇසට ඇතුළු වෙන ආලෝක ප්‍රමාණය ගොඩක් වැඩි. හැබැයි ඒ ලයිට් එක එහෙමම තියෙද්දී තව විනාඩියක් විතර යනකොට මොකද වෙන්නේ? මේ තාරා මණ්ඩලය මගින් මේ කණිනිකා සිදුර චූටි කරනවා මෙහෙම. අවශ්‍ය ආලෝක ප්‍රමාණය විතරක් ඇසට ඇතුළු වෙන පරිදි මෙහෙම පුංචි කරනවා කණිනිකා සිදුර. එතකොට මොකද වෙන්නේ? ලයිට් එක අවුරුත් වෙනස් කරේ නැහැනේ. ටික වෙලාවක් ගියාට පස්සේ අන්න තාරා මණ්ඩලය මගින් කණිනිකා සිදුරේ විශාලත්වය අඩු කරනවා අඩු කරපුවාම අපිට ඒ තියෙන ආලෝකය දරාගෙන ඉන්න පුළුවන් හරි නැත්තම් මේ විදිහට කණිකා සිදුරු විශාල වෙලා තිබුණා නම් ඇසට ආලෝකය ඇතුළු වෙන ප්‍රමාණය ගොඩක් වැඩි එතකොට අපිට ඒ ආලෝකය දරා ගන්න බැරි වෙනවා හරි තව උදාහරණයක් කිව්වොත් මේ කණිකා සිදුරු විශාලත්වය වෙනස් වෙන අවස්ථාවක් ඒතර කොහොමද වෙනස් වෙන්නේ මෙන්න මේක මතක තියාගන්න වැඩි ආලෝකයක් තියෙනවා නම් කණිකා සිදුර ගොඩාක් චූටි වෙලා අවශ්‍ය ආලෝක ප්‍රමාණය විතරක් ඇසට ගන්න පුංචි වෙනවා කණිකාව පුංචි වෙනවා කවුද පුංචි කරන්නේ තාරා මණ්ඩලයේ මගේ හරිද එතකොට ආලෝක ප්‍රමාණය ගොඩක් අඩු නම් කියනවා ඔයාලා කරවලේ ඉන්න වෙලාවක් නම් කරන්ට් එක ගිහපු වෙලාවක් නම් හරි අන්න ඒ වගේ වෙලාවකදී අඩ අඳුර ඉන්න වෙලාවකදී මේ කණිකාවේ විශාලත්වය මොකද වෙන්නේ කණිකා සිදුර විශාලත්වය වැඩි වෙලායි තියෙන්නේ මෙන්න මේ අත්දැකීම තියෙනවද කියලා බලන්න ඔයාල සමහර වෙලාවට ඉස්කෝලේ ඉන්ටර්වල් එකට හරි එළිය සෙල්ලම් කර කර ඉඳලා එහෙම නැත්නම් වෙනත් පීරියඩ් එකකදී දවල් කාලේ හොඳට ඉරේලී තියෙන වෙලාවක හොඳට එළිය සෙල්ලම් කර කර ඉන්නවා එක පාරට දකින්න ටීචර් එනවා ඇතුලේ එම් මිකෝ හැරි එනවා ටීචර් එනවා දකින්න එතකොට මොකද වෙන්නේ සෝරි සෙල්ලම් කරපු තැන ඉඳන් ග්‍රවුන්ඩ් එකේ ඉඳන් ටක් ගාලා දුවගෙන යන පන්තියට හරි එහෙම එකපාරට පන්තියට ඇතුළු වෙච්ච ගමන් පන්තිය ඇතුලේ කරවලයි වගේ පේනවා මේ අත්දැකීම ඇති සමහර වෙලාවට හරි ඒකට හේතුව තමයි ඔයා අර දැඩි සූර්යාලෝකය තුල හිටපු නිසා ඔයා කණිනිකා සිදුර පුංචි වෙලා තියෙන්නේ කණිනිකා පුංචි වෙලා ඒ කණිනිකාවම අරගෙන තමයි පන්තිය ඇතුළේ දුවගෙන යන්නේ තප්පර 10ක් 15ක් යනවා ඒ පන්තියේ තියෙන අවශ්‍ය ආලෝකයට මේක ඇජස්ට් වෙනවා එහෙම ඇජස්ට් වුණාට පස්සේ තමයි ටික වෙලාවකදී පන්තිය ඇතුළේ අර කරවල ගතිය වගේ නැති වෙලා සාමාන්‍ය විදිහට පන්තිය පේන්නේ. මේ අත්දැකීම ඇති සමහර විට. හරි. අන්න කණිකා සිදුරේ විශාලත්වය වෙනස් වෙන අවස්ථා. තව උදාහරණයක් කිව්වොත් එහෙම අපි රෑට වාහනයක් හරි බයික් එකක් හරි එලවගෙන
්‍රයිව කරගෙන යන අවස්ථාවකදී එක පාරට ඉස්සරහගෙන වාහනේ ලොකු ලයිට් එකක් මූණට වදින ඒක හෙඩ් ලයිට් ඔන් කරගෙන ඉන්නේ ලොකු ලයිට් එකක් ඇස්වලට වදිනවම මොකද වෙන්නේ අන්නේ දැඩි ආලෝකයක් එකවර ලැබීම නිසා කන්නිකා සිදුර පුංචි වෙලා යන හරි ඒ වාහනේ පාස් වෙච්ච එකම මොකද වෙන්නේ ඉස්සරහා තියෙන කොටස් හරියට පේන්නේ නැති වෙන්නත් පුළුවන් අර හෙඩ් ලයිට් එක මූණටම ගහගෙන ආව කියන්නේ ටක් ගාලා අපේ කන්නිකා සිදුර මොකද වෙන්නේ පුංචි වෙන ලොකු ආලෝකයක් ලැබෙන නිසා පුංචි වෙන හැබැයි ඒ වාහනේ ෂණිකව අපි පාස් කරගෙන ගියාම අර ලොකු ආලෝකේ නැති වෙනවා නමුත් කණිනිකා සිතුර තවමත් පුංචි ඒකට අඩු ආලෝකෙදී පේන්නේ නැතුව යනවා පාර පේන්නේ නැති වෙන්න පුළුවන් තව කෙනෙකුට අපි හෙඩ් ලයිට් එක ඔන් කරගෙන ගියා ඒ නිසා ඉස්සරහින් වාහනයක් එනවා නම් හෙඩ් එක අපි බිම් කරන්න මතක තියාගන්න ඕනේ නැත්නම් ඒ පුද්ගලයාත් අමාරුවේ වැටෙනවා ඒ පුද්ගලයාත් අමාරුවේ වැටෙනවා හරි රයිට් එතකොට ඒකත් මතක තියාගන්න ඒකත් ඔන්න කන්නිකාවේ විශාලත්වයේ මත සිදුවන සංසිද්ධියක් ඊළඟ පොයින්ට් එක මොකද බලන්න පුළුවන් දාලා තියෙන ඊළඟ මාතෘකාව දාලා තිනවා කණිනිකාව කියලා හරි තාරාමණ්ඩලයට පස්සේ කණිනිකාව තියෙනවා එතන ලියන්න තාරා මණ්ඩලයේ මැදේ පිහිටන වෘතාකාර සිදුරක් වන මේ හරහා ඇසට ආලෝකය ඇතුළුවේ වෘතාකාර සිදුරක් වන මේ හරහා ඇසට ආලෝකය ඇතුළුවේ තාරා මණ්ඩලයේ ක්‍රියාකාරීත්වය මත කණිනිකා සිදුරේ විශාලත්වය පාලනය වේ කණිනිකා සිදුරේ විශාලත්වය පාලනය වේ රයිට් ඊළඟට තියෙන මොකක්ද බලන්න පුතේ ප්‍රතියෝජක පේශි කියලා දාලා තියෙන පුතේ ප්‍රතියෝජක පේශිකාවෙන් ලියන් අක්ෂි කාචය දරා සිටින අතර ප්‍රතියෝජක පේශිකෙන් යන අක්ෂි කාචය දරා සිටින අතර අක්ෂිකාචයේ වක්‍රතාවය වෙනස් කිරීමට උපකාරී වේ අක්ෂිකාචයේ වක්‍රතාවය වෙනස් කිරීමට
උපකාරී වේ. අක්ෂිකාචය දරා සිටිනවා කියපති මෙතන මේ ඇසට සවි කරගෙන ඉන්නවා කියන එක හරි වක්‍රතාවය අඩු වැඩි කරන්න දායක වෙනවා. රයිට් ඊළඟ කොටස මොකද්ද? කාච රසය කියලා කිය. කාච රසය කියන කොටස ලියන්ටක් ගාලා අක්ෂි කාචයට ඇතුළතින් පිහිටන ජෙලිවැනි පාරදෘශ්‍ය ද්‍රව්‍යකි ජෙලිවැනි පාරදෘශ්‍ය ද්‍රව්‍යකි ඇසේ ගෝලාකාර හැඩය පවත්වා ගැනීමට දායක වේ. ඇසේ ගෝලාකාර හැඩය පවත්වා ගැනීමට දායක වේ. ඇසේ ගෝලාකාර හැඩය පවත්වා ගැනීමට දායක වේ. ජෙලිවැනි කියන එකට ප්‍රතිේ සමාන වචනයක් තමයි ජෙලි දැකලා තියෙනවානේ අර්ධ ඝන තත්ත්වයක් තියෙන්නේ. මේකට කියන සිංහල වචනේ තමයි ජල්ලිමේ කියලා කියන්නේ. හරි, වචනේ දන්නේ නැත්නම් මේක ලියාගන්න. ජෙලිවැනි කියන එකට සමාන වචනයක් තමයි ජල්ලිමේ කියලා කියන්නේ. හරි, ඉස්සෙල්ලා අම්මේ රසය කිව්වේ තරලයක්. ඒතර ගලාගෙන යාමේ හැකියාව තියෙනවා. මෙතන තියෙන්නේ ජෙලිවැනි පාරදෘශ්‍ය මාධ්‍යයක්. පාරදෘශ්‍ය කියන්නේ විනිවිද පේනවා. ඒකෙන් තමයි ඇස මේ ගෝලාකාර කුම්බල තියාගෙන ඉන්නේ. හරි, මේ කාච රසය කියන කොටස නැත්තම් මේ කාච රසය කියන ජෙලි වගේ කොටස නැත්තම් මේ ඇස හැකිලිලා යන ගෝලාකාර හැඩය පවත්ව ගන්න බෑ. රයිට්, මේ කාච රසය පිරලා තියෙන අවකාශය තමයි මම මේ කතර දාලා පාට කරේ. හරි, ඊළඟ කොටස බලන්න පුතේ. ඊළඟට දාලා තියෙන්නේ මධ්‍ය කෝපයේ හෙවත් කහලපය. ලියන්න මෙහෙම, ඇසට ඇතුළුවන ආලෝකයේ හේතුවෙන් වඩාත් පැහැදිලි ප්‍රතිබිම්බයක් ඇතිවන ස්ථානය මධ්‍ය කූපයේ හෙවත් කහලපේ ලෙස හඳුන්වයි. වඩාත් පැහැදිලි ප්‍රතිබිම්බයක් ඇතිවන ස්ථානය මධ්‍ය කූපයේ හෙවත් කහලපේ ලෙස හඳුන්වයි. හරි, ඊළඟ කොටස පොතේ බලන්න. ඊළඟට තියෙන පොතේ අන්ධ බිඳුව. දැන් බලන්න මෙන්න මේකයි වෙන්නේ. මම මේක තියෙන අනිකුත් කොටස් ටික පොතේ පොඩ්ඩක් මකන්නම්. මේ ක්‍රියාකාරීත්වය පොඩ්ඩක් පැහැදිලි කරන්න. මේ අපි හිතමු මේ ඇස ඉදිරියේ තියෙන පොතේ මේ මලක් තියෙනවා. හරි, මේ මලේ ව්‍යුහයතාව මම මෙතන ඇඳලා තියෙන මේ දින මල. හරි, අපි හිතමු ඇසට ආලෝකය ඇතුළු වෙනවා කියලා. මේ විදිහට මේ වස්තුවේ ඉඳන් ආලෝකය මෙහෙම එනවා. හරි, ඇවිල්ලා ආලෝකයේ නිසා පැහැදිලි ප්‍රතිබිම්බයක් දෘෂ්ටි විතානේ ඇති වෙන්නේ මෙන්න මේ මධ්‍ය කෝපය කියන ප්‍රදේශයේ. ඒ ප්‍රතිබිම්බය පුතේ දැන් මල මෙතන තියෙන්නේ උඩට. මම ප්‍රතිබිම්බය ඇඳලා තියෙන්නේ පහළට. උඩයට මාරු කරලා ඇඳලා තියෙන්නේ. උත්තල කාචයක් මගින් ප්‍රතිබිම්බයක් තිරයකට ගන්න පුළුවන් විදිහට ඇති වෙනකොට ඒක පුතේ උඩයට මාරු වෙලා ඇති වෙන්නේ. නැත්නම් යටිකොර ප්‍රතිබිම්බයක් මෙතන ඇති වෙන්නේ. හරි, මෙන්න මේ හරේ තියෙන පුතේ අන්ධ බිඳුව කියලා ප්‍රදේශයක්.
අන්ද බින්දුව. හරි අන්ද බින්දුව කියන ප්‍රදේශයේ ආලෝකයට සංවේදී සෛල නැහැ. හරි ආලෝකය ප්‍රතිග්‍රහණය කරන්න බෑ. මේ හරිය ප්‍රතිබිම්බයක් ඇති වුණොත් හරි මෙතන මෙතෙන්ට ආලෝකය වැටුණොත් හරි ඒ පින්තූරය පිළිබඳව හෝ එම වස්තුව පිළිබඳව සංවේදනයක් ලබා ගන්න බෑ. එතන අන්ද බින්දුවේ ආලෝකයට සංවේදී සෛල නැති නිසා. හරි එතකොට මතක තියාගන්න කහලපේ කියන්නේ දෘෂ්ටි විතානේ තුල තියෙන ආලෝකයේ සංවේදී සෛල ඇති ප්‍රතිබිම්බය හොඳින්ම පැහැදිලිව ඇති වෙන ස්ථානය තමයි කහලපේ හෙවත් මධ්‍ය කෝපේ කියලා කියන්නේ. රයිට්. ඊළඟ කොටසට යමු. අන්ද බින්දුව තියෙන පුතේ අන්ද බින්දුව ඊළඟ කොටස ලියාගන්න මේවා. දෘෂ්ටි විතානේ මත දෘෂ්ටි විතානේ මත ආලෝකයට සංවේදී සෛල නොපිහිටන ස්ථානය ආලෝකයට සංවේදී සෛල නොපිහිටන ස්ථානය අන්ද බින්දුව ලෙස හඳුන්වයි අන්ද බින්දුව ලෙස හඳුන්වයි මේ මතට වැටෙන ආලෝකය හේතුවෙන් මේ මතට වැටෙන ආලෝකය හේතුවෙන් පෙනීමක් සිදු නොවේ පෙනීමක් සිදු නොවේ පෙනීමක් සිදු නොවේ හරි අවසාන කොටස පොදු දෘෂ්ටි ස්නායුව ගැන ලියන්න මෙය ඇස හා මොළය අතර සම්බන්ධය ඇති කරන ස්නායුවයි මෙය ඇස හා මොළය අතර සම්බන්ධය ඇති කරන ස්නායුවයි එමගින් එමගින් දෘෂ්ටි සංවේදනය මොළේ දක්වාගෙන යයි එමගින් දෘෂ්ටි සංවේදනය මොළය දක්වාගෙන යයි. එමගින් දෘෂ්ටි සංවේදනය මොළය දක්වාගෙන යයි. හරි. මේ බලන්න. අපි හිතමු පුතේ අර කලින් ඇඳපු කතාවම තමයි මම ආපහු වඳින්න යන්නේ. මේ තියෙන ඇස ඉදිරියේ තියෙන කිසියම් වස්තුවක්. හරි අපි හිතමු ඒක මලක් කියලා. හරි මේ මලේ ඉඳන් එන ආලෝක කිරණ ඇසට ඇතුළු වෙනවා. ඇසට ඇතුළු වුණාට පස්සේ මේ අක්ෂි කාචය මගින් මොකද කරන්නේ? අර කහලපේ පිහිටන ස්ථානයට මේ ආලෝක කිරණ එකතු වීම සිද්ධ කරනවා. එතකොට එහි ප්‍රතිඵලයක් විදිහට දෘෂ්ටි විතානේ කහලපේ කියන කොටස මත ප්‍රතිබිම්බයක් ඇති වෙනවා. හැබැයි ඒක යටිකුරු ප්‍රතිබිම්බයක්. හරි මේ සත්‍ය පින්තූරයට වඩා කුඩා වූ විශාලත්වයෙන් අඩුයි යටිකුරු වූ ප්‍රතිබිම්බයක් ඇති වෙන්නේ. දැන් මෙතන ආලෝකයේ සංවේදී යෂ්ටිසා කේතුසෛල පිටනවා කියලා කිව්වනේ දෘෂ්ටි විතානේ මත. හරි
අන්න ඒ සෛල වලින් මොකද කරන්නේ මේ මෙතෙන්ට වැටිච්ච ආලෝකයේ පිළිබඳ සංවේදනය මොකද කරන්නේ විද්‍යුත් ආවේගයක් විදිහට මොළයට අරගෙන යනවා අපි හිතමු මේ තියෙන්නේ මොළය මස්තිෂ්කය හරි මොළයට අරගෙන ගියාට පස්සේ මොළය මගින් මොකද කරන්නේ මේක උඩුකුරු ප්‍රතිබිම්බයක් විදිහට හඳුනා ගැනීම සිද්ධ කරනවා මොළය මගින් මේ උඩුකුරු ප්‍රතිබිම්බයක් විදිහට හඳුනා ගැනීම සිද්ධ කරනවා එතකොට මේ මොකද්ද මේක තමයි වස්තුව ඇස ඉදිරියේ තියෙන වස්තුව මේ තියෙන ඇස මේ තියෙන අක්ෂිකාචය මෙතන දෘෂ්ටි විතානේ ඒ මත ඇතිවෙච්ච ප්‍රතිබිම්බය යටිකුරුයි ප්‍රතිබිම්බය හරි මේ තියෙන්නේ දෘෂ්ටි ස්නායය බලන්න කොහොමද පෙනීම සිද්ධ වෙන්නේ වස්තුව නිසා එන වස්තු විශ්ිට එන ආලෝක කිරණයක් මොකද වෙන්නේ අක්ෂි කාචය වෙත ගමන් කරනවා අක්ෂි කාචයෙන් ඒක නාභිගත කරනවා දෘෂ්ටි විතානේ මතේ ආලෝක කිරණ ටික නාභිගත කරලා එතන ප්‍රතිබිම්බයක් හදනවා ඒ ප්‍රතිබිම්බය යටිකුරුයි ඒ යටිකුරු ප්‍රතිබිම්බය පිළිබඳව පණිවිඩය නැත්නම් ස්නායු ආවේගයක් විදිහට දෘෂ්ටි සංවේදනයේ මොළයට යොමු කරනවා මොළයේ තියෙන දෘෂ්ටි සංවේදී ප්‍රදේශය මගින් ඒක උඩුකුරු වස්තුවක් විදිහට අර්ථකථනය කරනවා. ඒකට පෙනීම සිදුවෙන්න ඇසේ ක්‍රියාකාරීත්වය වගේම මොළයේ ක්‍රියාකාරීත්වයත් ඕනි. ඇස හා මොළය අතර සම්බන්ධය ඇති කරන්නේ දෘෂ්ටික ස්නායුව මගින්. හරි. ඔය පින්තූරේ ප්‍රති ඔක ඔය වගේ පින්තූරයක් දාලා තිනවා වගේ ටියුට් එකේ ඊළඟ කොටසට යමු බලන්න. ඉන්න මම ස්ක්‍රීන් එකක් ඔයාලට ෂෙයා කරන්න. හරි. මේ බලන්න. මේක ඔන්න ඔය කතාව තමයි සංක්ෂිප්තව දාලා තියෙන්නේ. හරි. මේක පුතේ අපි කොටස් ටික ඉස්සෙල්ලාම නම් කරගමු. මේක බල්බ් එකක් පුතේ අරගෙන තියෙන වස්තුව විදිහට. මේක තමයි වස්තුව. හරි. ප්‍රතිබිම්බයේ දෘෂ්ටි විතානයේ මත ඇති වෙන්නේ මේ විදිහට. ප්‍රතිබිම්බය. හරි. මෙතන මේ රෙටිනා කියලා දාලා තියෙන පුතේ මේ දෘෂ්ටි විතානය. දෘෂ්ටි විතානය ඔප්ටික් නර්ව් කියලා දාලා තියෙන මොකද දෘෂ්ටි ස්නායුව මේක මස්තිෂ්කය සාමාන්‍ය ව්‍යවහාරයේදී මොළය කියලා කියන පුතේ මස්තිෂ්කය හරි මෙතන මේ බල්බ් එක පත් වෙලාගේ මෙතන මොළේ දාලා තියෙන්නේ දෘෂ්ටි සංවේදනයේ හඳුනා ගන්න ආකාරය හරිද පුතේ මේ කොටස් ටික නම් කරගන්න තංගාල වස්තුව ප්‍රතිබිම්බයේ දෘෂ්ටි විතානය දෘෂ්ටි ස්නායුව දෘෂ්ටි සංවේදනය හඳුනා ගැනීම
හරි දෘෂ්ටි සංවේදනය හඳුනා ගැනීම. ඉවරයි අද උසන්න ඔබතේ. ටක් ගාලා තුස්සන්න ඉවරන. අවසාන විනාඩිය ප්‍රති ඉක්මන් කරන්න. හරි නේද? රයිට් බාන් මේක තියෙන හිස්තැන්ට එක පුරවන්න පුළුවන්ද කියලා පුතේ. එතකොට මානව ඇසෙහි අක්ෂි කාචය ලෙස මොන කාචයක්ද පවතින පුතේ? උත්තල කාචයක්ද අවතල කාචයක්ද පවතින්නේ? මානව ඇසේ අක්ෂි කාචය ලෙස ද්වි උත්තල කාචයක් පවතී කියන එක තමයි හිස්තැන්ට එකනේ. කාචයක් තියෙන උත්තල කාචයක්, ඒකේ පෘෂ්ඨ දෙකම උත්තලයි. ඒ නිසා ද්වි උත්තල කාචයක් පවතී කියලා දා. ද්වි උත්තල කාචයක් පවතී. ඒ ඉදිරි ඇති වස්තුන් වල යටිකුරු වූ කුඩා ප්‍රතිබිම්බයක් දෘෂ්ටි විතානයේ මත ඇතිවේ. මේ ප්‍රතිබිම්බයේ ලක්ෂණ පුතේ මතක තියාගන්න ඕනි. යටිකුරු වූ කුඩා ප්‍රතිබිම්බයක් දෘෂ්ටි විතානේ මත ඇතිවේ. යටිකුරු කුඩා ප්‍රතිබිම්බයක් දෘෂ්ටි විතානේ මත ඇතිවේ. හරි, ඔතන තව පුංචි කාරණයක් ලියාගම් පුතේ. ඔයාලට මතකද ඔය හත ශ්‍රේණියේදී ඉගෙන ගත්තා යම්කිසි වස්තුවක ප්‍රතිබිම්බයක් හැදෙනකොට ඒක තිරයකට ගන්න පුළුවන් ප්‍රතිබිම්බයක් නා. තිරයකට ගන්න පුළුවන් ප්‍රතිබිම්බවලට අපි කිව්වා තාත්වික ප්‍රතිබිම්බ කියලා. තිරයකට ගන්න පුළුවන් නම් කිව්වා තාත්වික ප්‍රතිබිම්බ කියලා. හරි, තාත්වික ප්‍රතිබිම්බ. රයිට්. එතකොට ඒකත් පොඩ්ඩක් ඔතනින් ලියාගම් පුතේ. මෙතන ලියන්න මම මේ කොටුවක් දාලා පෙන්නන තැනින් ලියන්න. නිල් පැනෙන්. හරිද? නිල් පැනෙන් පාට පැනෙන් ලියාගන්න. පාට පැනෙන් උනත් කමක් නෑ. හරි, මෙහෙම ලියන්න. දෘෂ්ටි විතානේ මත සෑදෙන ප්‍රතිබිම්බය තිරයකට ලබාගත හැකි ප්‍රතිබිම්බයක් බැවින් දෘෂ්ටි විතානේ මත ඇතිවන ප්‍රතිබිම්බය තිරයකට ලබාගත හැකි ප්‍රතිබිම්බයක් බැවින් තිරයකට ලබාගත හැකි ප්‍රතිබිම්බයක් බැවින් තාත්වික ප්‍රතිබිම්බයක් ලෙස හඳුන්වයි.
තාත්වික ප්‍රතිබිම්බයක් ලෙස හඳුන්වයි. තාත්වික ප්‍රතිබිම්බයක් ලෙස හඳුන්වයි. හරිද? එතකොට අපි තාත්වික ප්‍රතිබිම්බයක් පුතේ ලබා ගන්න පුළුවන් අපිට තාත්වික ප්‍රතිබිම්බයක් උත්තර කාචයක් පාවිච්චි කරලා ලබා ගන්න පුළුවන්. අතාත්වික ප්‍රතිබිම්බයක් අපි නිතර දකින අවස්ථාවක් තියෙනවා. අතාත්වික එකක් ඇතිරේකට ගන්න බැරි ප්‍රතිබිම්බයක්. ඔයා කණ්ණාඩියකින් මෝන බලනකොට ඒක ඇතුළේ අපිට ප්‍රතිබිම්බයක් පේනවා. කණ්ණාඩිය ඇතුළේ ප්‍රතිබිම්බයක් තියෙන බව පේනවා. හැබැයි ඒ ප්‍රතිබිම්බය තිරේකට ගන්න පුළුවන්. කණ්ණාඩිය පිටිපස්සෙන් හරි කණ්ණාඩියට ඉදිරියෙන් හරි කඩදාසි කොලයක් හරි මොනවා හරි තිරයක් අල්ලලා ඒ තිරේ මත ප්‍රතිබිම්බය ගන්න බෑ. හැබැයි මේ උත්තල කාචයක් නිසා ඇතිවන මෙන්න මේ ප්‍රතිබිම්බය තිරේකට ගන්න පුළුවන් එකක්. ඒතකොට තිරේකට ගන්න පුළුවන් ප්‍රතිබිම්බයකට කියනවා මොන ප්‍රතිබිම්බයක් කියලාද? තිරේකට ගන්න පුළුවන් නම් අපි ඒකට කියනවා තාත්වික ප්‍රතිබිම්බයක් කියලා. තාත්වික ප්‍රතිබිම්බ. හරි, තිරේකට ගන්න බැරි අර කණ්ණාඩිය ඇතුළෙන් පේනා වගේ ප්‍රතිබිම්බයක් නම් අතාත්වික ප්‍රතිබිම්බයක් කියලා කියනවා. රයිට්. හොඳයි. ඊළඟ කොටසට යමු පුතේ. රයිට්. ඊළඟ තැන හිස්තැනටික් පුරවන්න පුළුවන්ද කියලා බලන්න පුතේ. එම ප්‍රතිබිම්බයේ පිළිබඳ සංවේදනය මොලේ දක්වා යොමු කරන්නේ හිස්තැනක් තියලා තියෙනවා ඇසේ ව්‍යුහයක් ලියන්න. මොන කොටස මගින්ද ප්‍රතිබිම්බය පිළිබඳව සංවේදනය මොළයට ගෙනියන්නේ? දෘෂ්ටික ස්නායුව මගින් නේද? දෘෂ්ටික ස්නායුව මගින් තමයි ගෙනියන්නේ. හරි, එතකොට පළවෙනි හිස්තැනට නුත්තේ දෘෂ්ටික ස්නායුව. එම ප්‍රතිබිම්බය පිළිබඳ සංවේදනය මොළය දක්වා යොමු කරන්නේ දෘෂ්ටික ස්නායුව මගින්ය. ලියාගන්න. දෘෂ්ටික ස්නායුව මගින්ය. මොළයේ ඇති දෘෂ්ටි සංවේදී ප්‍රදේශයේ මගින් ඒ උඩුකුරු ප්‍රතිබිම්බයක් ලෙස අර්ථකථනය කරයි කියලා හදාගන්න. පුරෝකථනය නෙමෙයි, අර්ථකථනය කරයි කියලා හදාගන්න. හිස්තැනට එන්නේ පුතේ. මොළයේ ඇති හිස්තැන තමයි දෘෂ්ටි සංවේදී ප්‍රදේශයේ මගින්. දෘෂ්ටි සංවේදී ප්‍රදේශයේ මගින් එය උඩුකුරු ප්‍රතිබිම්බයක් ලෙස අර්ථකථනය කරයි කියලා දානවා. පුරෝකථනය නෙමෙයි, අර්ථකථනය කරයි. අර්ථකථනය කරයි. හරිද? හොඳයි. ඊළඟ පින්තූර දාලා තියෙනවා පුතේ. ඔයාට ගෙදරදී මේ කරන්න පුළුවන් සරල ක්‍රියාකාරකමක්. මේ බලන්න, මේ කොහොමද මේ ඇසේ මේ ප්‍රතිබිම්බය ඇති වෙන්නේ කියන එක දෙවෙනි හිස්තැන ලියාගත්තා නේද? දෙවෙනි හිස්තැනට ආවේ පුතේ දෘෂ්ටි සංවේදී ප්‍රදේශය කියන එක. හරි, මොළයේ තියෙන දෘෂ්ටි සංවේදී ප්‍රදේශය මගින් තමයි මේ ප්‍රතිබිම්බය උඩුකුරු ප්‍රතිබිම්බයක් විදිහට අර්ථකථනය කරන්නේ. හරි, ඔය ක්‍රියාවලිය අපි ගෙදරදී ආදර්ශනය කරන්න ගියොත් විද්‍යාගාරදී, හරි හරි, අපිට ද්විඋත්තර කාචයක් පහසුවෙන් ලබා ගන්න පුළුවන් ක්‍රමයක් තමයි පුතේ අත් කාචය කියලා කියන්නේ. අත් කාචය කියන්නේ ද්විඋත්තර කාචයක්. මේ බලන්න, මේ තියෙන අත් කාචය. මේ අත් කාචයේ ඉදිරි අපි හිතමු මොකක් හරි ඈත තියෙන වස්තුවක් තියෙනවා. අපි හිතමු පොල් ගහක් වගේ දෙයක්. හරි, හොඳට මේකට එළිය වැටලා තියෙනවනේ පුතේ. සාමාන්‍යයෙන් දවල් වරුවක නැත්නම් උදේ වරුවක හොඳට එළිය තියෙන වෙලාවක මේ ක්‍රියාකාරකම් කරනවා. හරි, එතකොට මොකද වෙන්නේ? මේකට මේ සෝරි මේ තියෙන අත් කාචයේ වෙත මේකෙන් ආලෝක කිරණ පැමිණෙනවා. හරි, ඒ ආලෝක කිරණ ඇවිල්ලා අපිට මේක පිටිපස්සෙන් පුතේ
කඩදාසි කොලයක් මෙහෙම අල්ලන්න පුළුවන් නම් කාචේ පිටිපසින් ඒ කඩදාසි කොලේ පිටිපසින් අල්ලලා මේ කාචේ වෙනස් කරන්න නැතු කාචේ ස්ථිරව තියලා මේ කඩදාසි කොලය මේ කාචේ ආසන්නයටත් ඈතටත් ගෙන යමි. මෙහෙම මේ පිහිටන ස්ථානයේ වෙනස් කරගෙන යනකොට වාට පේන්නේ ඒක වෙලාවකදී මේකේ මේ මොනවා හරි ඔය ඉදිරියේ තියෙන ගොඩනැගිලි වල හරි යටිකුරු ප්‍රතිබිම්බයක් පොල් ගහ උඩ යට පාර වෙලා තියෙන. හරි යටිකුරු ප්‍රතිබිම්බයක් මේ තිරේ මතට ලැබෙන අවස්ථාවක් එනවා. හරි යටිකුරු ප්‍රතිබිම්බයක් තිරේ මතට ලැබෙන. එහෙම නැත්නම් අපිට කරන්න පුළුවන් පහසුවෙන්ම මේ කාචේ ඉදිරි ඉටිපන්දමක් පත්තු කරලා තිබ්බත් හරි. හරි ඉටිපන්දමක් පත්තු කරලා තිබ්බනම් ඉටිපන්දේ ඉටිපන්දමේ දැල්ල තියෙනවනේ. ඒ ඉටිපන්දමේ දැල්ලෙන් එන ආලෝකය මෙන්න මෙහෙම යටිකුරු දැල්ලක් ඇති කරනවා මේ තියෙන කඩදාසිය මත. හරි මේ වැඩේ ඔයාලා ගෙදරදී පොඩ්ඩක් කරලා බලන්න. ඒකට තිරයක් මතර ලබාගත හැකි ප්‍රතිබිම්බයක් ඇති වෙන්නේ යටිකුරු ප්‍රතිබිම්බයක් තිරයක් මත. ඉතින් මේ විදිහටම තමයි මෙතනදී මිටිපන්දම හෝ පොල්ගස වස්තුව වෙනවා. ඇසේ තියෙන අක්ෂිකාචය විදිහට ක්‍රියාත්මක වෙන්නේ මේ අත්කාචය අක්ෂිකාචය. හරි එතකොට මෙතනදී දෘෂ්ටි විතානය ආදර්ශනය කරනවා මේ කඩදාසි තිරය මගේ දෘෂ්ටි විතානය. හරි ඔය වගේ තේරෙනවද වැඩේ? බල පොල්ගස හෝ මිටිපන්දම වස්තුව වෙද්දී අක්ෂිකාචය විදිහට ක්‍රියාත්මක වෙන්නේ අත්කාචය. ඒකෙදී තිරයක් මතර ප්‍රතිබිම්බය ගන්න පුළුවන්. ඒ තිරය තමයි ඇසේ තියෙන දෘෂ්ටි විතානය ආදර්ශනය කරන්නේ. හරි හොඳයි අපි ඒ කොටස ප්‍රති චුට්ටක් අපි නම් කරගමු. මේ පින්තූරේ දාලා තියෙනවා මෙතන. ඈත පීඩි වස්තුවක ප්‍රතිබිම්බයක් තමයි පුතේ. එතකොට ওই විදිහට උත්තර කාචය මගින් ගන්න පුළුවන්. හරි මම මේක පොඩ්ඩක් පුතේ එඩිට් කරන්න පුළුවන් ස්ක්‍රීන් එකට ගන්න. රයිට් මම මෙතන ආලෝක කිරණ ගමන් කරලා ප්‍රතිබිම්බය ඇතිවන ආකාරය පුතේ සංකේත කරන්නම්. මේ ආලෝක කිරණ පුතේ අඳින්න අනිවාර්යෙන්ම රෝල පාවිච්චි කරන්න. මම මේ රතු පාටින් ආලෝක කිරණ ඇද්දී කාචය දක්වා ආලෝක කිරණ ගමන් කරන ආකාරය කාචය තුලින් කාචය මැදටම පුතේ ආලෝක කිරණ අඳින්නේ විදිහට සමාන්තර වෙච්ච ආලෝක කිරණ දෙකක් අඳින්න. හරි මේ ආලෝක කිරණ මොකද වෙන්නේ? කඩදාසිය මත එකතු වෙලා තියෙන ආකාරය අඳින්න. ආලෝක කිරණවල පුතේ ගමන් දිශාව පෙන්වන්න ආලෝක කිරණවලට ඊතලයක් දාන්න. හරි ඉස්සෙල්ලා මෙහෙම ඇඳගන්නකෝ. පස්සේ අපි හිසක් දාමු ගමන් දිශාව පෙන්වන්න. හරි මේ විදිහට. හරිනේ මේ තියෙන ජනේලයක් තුලින් පේන වස්තුවක් පතේ. හරි අපි ඒක දාමු. ඔක නම් කරගමු.
ඈත තියෙන වස්තුවක් දිහා බලන නිසා ජනේලය තුලින් පෙනෙන වස්තුව කියලා දා. ආලෝක කිරණ නම් කරගන්න. ඉක්ම කරන්නේ මෙතන දාගන්න උත්තල කාචය. මේකට ගන්න පුළුවන් අත් කාචයක් හරි. වරහන් ඇතුලේ දාමු අත් කාචය කියලා. වරහන් වහන්න. ප්‍රතිබිම්බය සහ තිරය. මේක දෙපතේ ප්‍රතිබිම්බය සහ තිරය අතර තියෙන දුරට අපි කියනවා නාභි දුර කියලා. හරි මන් තිරය ලකුණු කරන්න පුතේ මේකෙදි ඊතලයක් ගැහුවේ නැහැ. ප්‍රතිබිම්බය ලකුණු කරන්නත් ඊතලයක් ගහන්න නැතුව මම චූටි කඩීරක් දැම්මේ එතන නෑ කඩීරක්වත් ඕනේ නෑ ප්‍රතිබිම්බය ඔහොම තියන්නකො. හරි ඔය විදිහට තියන්න. ඕකෙදි කාචය තුලින් ආලෝකය ගමන් කරන ආකාරය පහත් පල්හ දාලා තියෙන පුතේ පින්තූරෙන් බලන්න. තල කාචය හරහා ආලෝක කිරණ ගමන් කරන ආකාරය. ආලෝක කිරණ එකතු වෙන ස්ථානය පුතේ නාභිය කියලා නම් කරනවා. කාචය ඉදිරියේ ආලෝක කිරණ එකතු වෙන ස්ථානය නාභිය කියලා හඳුන්වන. නාභිය තමයි පැහැදිලි ප්‍රතිබිම්බය ඇති වෙන්නේ. හරිද? ඉවරයත් උස්සන්න පුතේ. මේක නම් කරලා ඉවරයත් උස්සන්න ටක් ගාලා. හොඳයි. තව විනාඩියක් දෙන්නම්. හරිද පුතේ?
හරි නේද? ඊට පහළ පින්තූර පුතේ මම බෝඩ් එකේ තියෙන එක බෝඩ් එකේ අඳින්නම් මේ පින්තූරේ. හරි? මේ බලන්න. ඔය පහළින් දාලා තියෙන පුතේ ඇසේ ව්‍යුහය එක්ක තියෙන පින්තූරයක් මම ඒක මෙන්න මෙතන ඇසේ ප්‍රතිබිම්බය ඇති වෙන විදිහට උතනම අඳින්න. හරි? ඒ පින්තූරේ මම බෝඩ් එකේ අඳින්නම් මේක ස්ක්‍රීන් එක අයින් කරන්නම් මම දැන්. තප්පරයක් එන්න පුතේ. පුතේ මේ ඔය උත්තල කාචයක් තුලින් ආලෝකයේ ගමන් කරන විදිය පුතාලා ක්‍රියාකාරකමක් පුංචි කාලේ කරලා තියෙනවා මතක් කරලා බලන්න. හරි. ඔයාලා මේ උත්තල කාචයක් පාවිච්චි කරලා කඩදාසියක් ගිනි තියලා ඇති අනිවාර්යෙන්. හරි. එතකොට මොකද වෙන්නේ? මේ කාචයට පහලින් මෙන්න මෙහෙම එක තැනකට මොකද වෙන්නේ? සූර්යාලෝකය එකතු වෙනවා. අපි හිතමු මෙතන ගිනි කූරක හිසක් හරි තිබ්බා කියලා. ටික වෙලාවක් යනකොට මොකද වෙන්නේ? රත් වෙලා මෙතන ගිනි ගන්නව නේද? හරි. බලන්න උත්තල කාචය තුලින් ආලෝකය ගමන් කරන්නේ මෙන්න මෙහෙම සමාන්තරව පැමිණෙන සූර්ය කිරණ එක ලක්ෂයකට එකතු වෙන ආකාරයට තමයි පුතේ ගමන් කරන්නේ. සමහර ලාට ඔයාලා උත්තර කාශයක් මෙහෙම අතට අල්ලලා අතට රත් වෙනවා බලලා තිනේ. සමහර ළමයි මේකේ ඔය පොඩි කාලේ මම දැකලා තියෙනවා උත්තර කාශය අරන් ගිහිල්ලා කෝමින්ට අල්ලනවා මේ විදිහට අරකට. පෞකාර වැඩක් ඈ. හරි කෝමි පිච්චිලා මැරෙනවා. එහෙම කරන්න හොඳ නැහැ. රයිට්. එතකොට මේ විදිහට ආලෝකයේ එකතු වෙන දැඩි ආලෝක ලපයක් එක තැනකට හැදෙනවනේ පුතේ. ඒ ආලෝක ලපයක් හැදෙන්නේ ඒ ආලෝක එකතු වෙන්නේ කාචයේ තියෙන නාභිය මත. නැත්තම් මේ ආලෝක කිරණ එකතු වෙන ස්ථානය අපි නාභිය කියලා හඳුනනවා. නාභිය. හරි. ඉතින් මේකම තමයි අපි අර උඩ පින්තූරේ හරස් අතර ඇඳලා තියෙන්නේ. උත්තල කාචය අත් කාචය කියලා පෙන්වන්නේ නැතුව නේද? මෙන්න මේ විදිහට උත්තල කාචය විතරක් වීදුරු කොටස විතරක් මෙන්න මෙහෙම ඒ තුලින් ආලෝකය ගමන් කරන විදිය මේවා පුතේ රෝල තියලා අඳින්න ඕනි. හරි අඳිනකොට රෝල තියලා අඳින්න ඕනි ඔයා. හරි එක තැනකට එකතු වෙනවා. මෙතන තමයි නාභිය. හරි අන්න ඩොට් එකක් මම තිබ්බා. මේ ආලෝක කිරණ හැම එකම අපි නාභිය මතට එකතු වෙන විදිහට අඳින්න. හරි ওই විදිහට. මේ පුතේ තනි සරල රේඛාවක් විදිහට අඳින්න ඕනි. ආලෝක කිරණ එකතු වෙන ස්ථානය තමයි නාභිය කියලා හඳුන්වන්නේ. කාචය සහ නාභිය අතර තියෙන දුරට අපි කියනවා නාභි දුර කියලා. ඒකත් ලකුණු කරලා තියෙනවා. නාභිය. හරි. ඇසෙත් ඔය ක්‍රියාවලියම වෙනවා. අපි ඇසේ වෙන වැඩේ බලමු. මේ තියෙන ඇසේ තියෙන අක්ෂිකාචය මේ වගේ පින්තූරයක් ඔයාලගේ ටියුට් එකේ දාලා තියෙන පුතේ එතන මේ ඉතුරු ටික සම්පූර්ණ කරගන්න. හරි අක්ෂිකාචය අපි මේක ඉදිරියේ තියෙන වස්තුවක් අඳිමු. මෙන්න මෙහෙම ටිකක් ඈතින් අඳින පුතේ. මම මෙතන සරලව ඔන්න මලක් ඇඳලා. හරි මලක් ඇඳලා මේකේ ඉඳන් ආලෝක කිරණ කාචය දක්වා ගමන් කරනවා. රූල පාවිච්චි කරලා පැන්සලින් පුතේ ආලෝක කිරණ අඳින්නේ. හරි මේ රූප කොහොමත් හැම එකම අඳින්න ඕනේ පැන්සලෙන් තමයි. විශේෂයෙන්ම මතක තියාගන්න ආලෝක කිරණ අඳින්නේ පැන්සල සහ රූල කියන දෙකම පාවිච්චි කරලා. ඒක කෙලින් අඳින්න පුතේ. හරි තනි ඉරක් විදියට කෙලින් අඳින්න. හරි ඊට පස්සේ මේ ආලෝක කිරණ මේ දෘෂ්ටි විතානේ මත එකතු වෙන ආකාරය පෙන්වන්න මෙන්න මේ. දෘෂ්ටි විතානේ මත මේ ආලෝක කිරණ එකතු වෙනවා. ඒ ස්ථානයේ මෙහෙම පහළ අතට කලින් ඇඳලා තියෙන මලට වඩා පුංචියට ප්‍රතිබිම්බයක්. හැබැයි ඒක යටිකුරු ප්‍රතිබිම්බයක් විදිහට. හරි යටිකුරු ප්‍රතිබිම්බයක් විදිහට.
අක්ෂිකාචය නම් කරගන්න, වස්තුව නම් කරගන්න, මෙතන ප්‍රතිබිම්බය නම් කරගන්න. මේකට ඇස්ස කියලා දාමු අපි. මේ ඇඳලා තියෙන ඇසේ view එක සරණ. හරි? ඇස. පින්තූරේ සම්පූර්ණ කරගන්න පුතේ. නැද ගනපති හරිද? ඉවරයි අත උස්සන්න පුතේ. මෙතන මේ දාලා තියෙන පින්තූරේ තමයි පුතේ මේ සම්පූර්ණ කරගන්නේ. මේ ඇසේ පින්තූරේ දාලා තිනවා මෙතන. හරි? රවුමක් ඇතුලේ කාචය ලකුණු කරලා තිනවා. එතන ලකුණු කරගන්න ඔය ඉතුරු කරුණු ටික. හරි? වස්තුව ලකුණු කරලා පෙන්නන්න. ආලෝක කිරණ රූල තියලා කෙලින් අඳින්න ඕනි පැන්සලෙන්. මේවා නැමෙන්නේ පුතේ බලන්න මේ කාචයේ මැදින් මම නමලා තියෙන්නේ. නැමෙන්න පටන් අරන් තියෙන්නේ කාචයේ මැදින්. සමහර ළමයි මෙතෙන්ට කළ මේ ආලෝක කිරණ දෙක නතර කළා මෙතන මේ කෙළවරින් ආයෙ පටන් ගන්න. එහෙම කරන්න එපා. කාචයෙන් මැදදී ආලෝක කිරණ දෙක නැමීම ලක් කරන්න. මේ ආලෝක කිරණ එකට සම්බන්ධයි හැම ආලෝක කිරණයක් මතම ඊතලයේ දාලා තියෙනවනේ. ප්‍රතිබිම්බයේ උඩ අතර නෙමේ තියෙන යටිකුරුව තියෙන්නේ මල පහළට තියෙන නටු උඩ තියෙන්නේ. රයිට්? ඇස නම් කරගන්න, අක්ෂි කාචය නම් කරගන්න, ප්‍රතිබිම්බය සහ වස්තුව නම් කරගන්න. හරි? ඒකට පිළිවෙලින් තියෙනවා හොත්තල කාචයේ ආලෝක කිරණ ගමන් කරන විදිහත්, ඒකට පහලින් ඇසේ තියෙන උත්තල කාචය හැසිරෙන ආකාරයත් මෙතන දාලා තියෙනවා. ඔකේ මැදින් උත්පතේ වන ආලෝක කිරණයක් අපි අඳින්. මැදින් යන ආලෝක කිරණ අඳින් මෙහෙම. හරි, ඒකත් අඳිමුකෝ. හරි, ඔය විදිහට අඳින්නකෝ. මැදින් යන ආලෝක කිරණයත් අඳින්. හරි, ඒකත් අඳින්නකෝ.
හරිද? ඉවරයිද පුතේ? ඉවරයි ටක් ගාලා තෝස්සන්න. සේනාදි ඉවරද පුතේ? සස්සරණි සඳලි මදුනි ඉවරද පුතේ? ජනිරු ගිහාන් ඉවරද? මනුල චෙනුලි මිත්‍යසාන් කලණ ඉවර නැද්ද පුතේ තාම? ශාක්‍ය උපේක්ෂා හොඳ අපි ඊළඟ කොටසට යමු පුතේ එහෙනම් අක්ෂිකාචයේ වක්‍රතාවය වෙනස් වෙන ආකාරය ගැන ඊළඟට කතා කරමු තියෙන පුතේ මම බලන්න මේක මෙන්න මෙහෙම මතක තියාගන්න මම කලිනුත් කිව්වා මේ ළඟ පිහිටි වස්තුවක් දිහා බලනකොට පුතේ කාචයේ වක්‍රතාවය වැඩි වෙන නිසා තමයි ඇස රිදෙන්නේ ටික වෙලාවක් යනකොට හරි මේ බලන්න ළඟ පිහිටි වස්තුවක් දිහාවට බලනකොට කාචයේ වක්‍රතාවය වැඩි වෙනවා. හරි මම මේක දැන් මේ ටියුට් එකේ පින්තූර දාලා තියෙන පිළිවෙලට මඳින්නම්. ඉස්සෙල්ලාම මඳින්නම්. පොඩක් නෝ දැන් මඳින්න එපා. දැන් මේ ළඟ පිහිටි වස්තුව නිසා ළඟ පිහිටි එක ගැන කිව්වනේ. හරි පොඩක් බලන්න පුතේ මේ අවස්ථාවේදී කාචයේ වක්‍රතාවය වැඩි වෙලා ඇසේ නාභිය මත ප්‍රතිබිම්බය ඇති කරනවා. හරි කාචයේ වක්‍රතාවය වැඩි මෙතන ළඟ පිහිටි වස්තුව. හරි වක්‍රතාවයේ වැඩි කාචයේ පුතේ මෙන්න මෙතනින් අපි ටියුට් එකේ දාලා තිනවා මෙහෙම වක්‍රතාවය තාම ටියුට් එකේ මුකුත් කරන්න එපා හොඳයි වැඩි වූ අක්ෂි කාචය හරි දුරපීටි වස්තුවක් දිහා බලන්නේ කොහොමද මෙතන වඳිමු හරි මෙතනදී පුතේ මම අක්ෂිකාචාර කලින් වගේම මේව ඝනකමට ලොකුවට ඇඳේ නැහැ වක්‍රතාවයේ අඩු අවස්ථාව පැතලි පැතලියට තමයි අක්ෂිකාචය ඇඳලා තින්නේ මේ අවස්ථාවේදී වස්තුව ටිකක් දුරින් තියෙන්නේ මේ ළඟ තියෙන අවස්ථාව අපි ගමු මේ හරියට වස්තුව ටිකක් ඈතට ගන්නවා දුරින් පිහිටි අවස්ථාව
හරි මේ තියෙන්නේ දුරින් පිහිටි අවස්ථාව. හොඳයි. මෙතනින් එන ආලෝකයේ උපතේ දුර ඉඳන් එන ආලෝකය බොහෝ සෙයින් ඇසට සමාන්තරව පැමිණෙන්නේ. ඒ නිසා ආලෝක කිරණ දෙක මෙන්න මෙහෙම එකිනෙකට සමාන්තරව තියෙන්න ඕන. මෙතන එහෙම සමාන්තර බවක් නැහැ. මෙතන සමාන්තර බවක් නැහැ. හරි. මෙහෙම ඈතට ගිහිල්ලා තියෙනවා. මම ඕනනම් මේක තව ටිකක් ඈඩ් කරලම පෙන්වන්න. ඒතකොට මෙහෙම එක ලක්ෂයක ඉඳන් මම අඳින්නම්කෝ. මේක තවත් තේරුම් ගන්න ලේසි. මෙන්න මෙහෙම ආලෝක කිරණ එනවා කියලා ගන්න. එක ලක්ෂයක ඉඳන්. හරි. ලක්ෂයක ඉඳන් ඈත් වෙලා යන ආකාරය තමයි මෙතන ආලෝක කිරණ දෙක තියෙන්නේ. මෙතනදිත් ආලෝක කිරණ දෙක නාභිය මතට එකතු වෙනවා. දෙකක් දෙන්නේ ආලෝක කිරණ නෑ, දෙකක් නෙමෙයි ගොඩක් එනවා. අපි අඳින්නේ දෙකක් විතර ඇඳලා තමයි මේක සංකේත කරන්නේ. හරි. මේක මොන වස්තුවද? දුර ඇති වස්තුව. දුර ඇති වස්තුව දිහා බලනකොට ඇසේ වක්‍රතා කොසරි කාචයේ වක්‍රතාවය අඩු වෙලා තියෙන්නේ. හරි. අක්ෂි කාචයේ වක්‍රතාවය අඩු වෙලා තියෙන්නේ. ඒ අවස්ථාවේදී කාචයේ පිහිටන තැන පිහිටන ආකාරය මේ වක්‍රතාවය අඩු වෙලා තියෙන කාචයේ රූපයක් දාලා තියෙනවා මෙන්න මෙහෙම. ටියුට් එකේ මේ බලන්න. හරි. වක්‍රතාවය අඩු වූ අක්ෂිකාචය. හරි. අක්ෂිකාචය මෙහි තියෙනව නෙමෙයි. ඊතර මම පින්තූරයක් වාට දැම්ම මේක පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් වෙයි. මෙතනින් දාගමු. වක්‍රතාවය අඩු අක්ෂිකාචය. බලන්න පුතේ ඈත තියෙන තියක් දිහා බලන උදාහරණයක් හිතන්න. ඔය බෙරළින් නම් සිටිජේ දිහා බලන් ඉන්නවා. එහෙම නැත්නම් රාත්‍රිය හසි තරු දිහා බලාගෙන ඉන්නවා. ඈත පිහිටි කන්දක් දිහා, ඈත පිහිටි චෛත්‍යයක් පන්සලක් දිහා බලන් ඉන්නවා. හරි. එහෙම නැත්නම් ඈතින් පේන වැවක් දිහා බලාගෙන ඉන්නවා. ඒ වගේ ඈත තියෙන වස්තුවක් දිහා බලනකොට ඇසට අර විඩා වගේ පොතක් කියවනවා හරි, ඒ ළඟ තියෙන වස්තුවක් දිහා බලාගෙන ඉන්නවා හරි, ටීවී එක දිහා බලනවා හරි, ෆෝන් එක දිහා බලාගෙන ඉන්නවා වගේ නෙමෙයි. ඈත පිහිටි වස්තුවක් දිහා බලනකොට ඇසට විඩා වගේ මෙහිසාවේ. ඒකට හේතුව මේ වක්‍රතාවය අඩු වෙලා නිදහසේ තියෙන වක්‍රතාවයේ අඩු අවස්ථාවේ ඇසට විඩාව අඩුයි. හරි. මෙතනින් ලියා ගන්න. මෙතනින් දාගමු අපි. වක්‍රතාවය වැඩි වූ අක්ෂිකාචය. හරිද? රයිට්. දැන් ඔබ කොතනද අඳින්නේ? මේ බලන්න. මෙන්න මෙතන පුතේ බලන්න ඊළඟ පිටුව. හරි. මේක ඇස අඳින්න අදාළ රවුම පුතේ මම ඔයාලට දාලා තිනවා. ඇස අඳිනකොට ඔක ඇද කරගන්න නිසා පිටුව පහ. පස්වෙනි පිටුව. හරි. පස්වෙනි පිටුවේ උඩින්ම දාලා තින බලන්න දුර පිහිටි වස්තුවක් නිරීක්ෂණය කිරීමේදී. හරි. එතන ලියා ගන්නකො ඉස්සෙල්ලා මෙහෙම එක අඳින්න වෙලාව දෙන්න. මෙහෙම ලියා ගන්න ඉස්සෙල්ලා. දුර පිහිටි වස්තුවක් නිරීක්ෂණය කිරීමේදී එතන ලියන්න. දුරින් පිහිටි වස්තුවක සිට පැමිණෙන ආලෝක කිරණ. දුරින් පිහිටි වස්තුවක සිට පැමිණෙන ආලෝක කිරණ නාභිගත කිරීම සඳහා ආලෝක කිරණ නාභිගත කිරීම සඳහා නාභිගත කිරීම සඳහා අක්ෂිකාචයේ වක්‍රතාවය අඩු කරගනි. අක්ෂිකාචයේ වක්‍රතාවය අඩු කරගනි.
අක්ෂිකාචයේ වක්‍රතාවය අඩු කරගනි. අක්ෂිකාචයේ වක්‍රතාවය අඩු කරගනි. වරහන් ඇතුලේ දාන්න. වරහණක් ඇතුලේ ලියාගෙන ඔතේ නිල් පෑනින්ම වරහණක් ඇතුලේ ලියන්න. දුර සිට පැමිණෙන ආලෝක කිරණ සමාන්තරව පැමිණෙන බව සලකන්න. දුර සිට පැමිණෙන ආලෝක කිරණ සමාන්තරව පැමිණෙන බව සලකන්න. හරි. රයිට්. මේක ඇඳ ගන්න පුතේ වරහන වහන්න. හරි. දුරේ ඉඳන් එන ආලෝක කිරණ සමාන්තර ආලෝක කිරණ විදිහට තමයි එන්නේ. හරි. මේක ඇඳ ගන්න. මේ බලන්න. මේක අඳිනකොට පුතේ මම දාලා තියෙන වාට ටියුට් එකේ දීලා තියෙන ඉඩ ප්‍රමාණය මේ කාචය ළඟටම ගන්න. හරි. උපරිම ඉඩ ප්‍රමාණය අරගන්න. දෙවෙනි අවස්ථාවේදී ඇස සහ වස්තු අතර තියෙන්නේ ඉතාම අඩු දුරක්. හරි. ඒ අවස්ථාවේදී සමාන්තර ආලෝක කිරණ නෙමෙයි මෙතනින් කාචය දක්වා ගිහිල්ලා තියෙන්නේ. අන්න ඒ දෙක වරද්දන්න නැතුව පිළිවෙලට අඳින්න. හරි. මේක මැද පුතේ අපි මේ මැද රේඛාවත් අපි මෙතනින් ඇඳලා තියමු. මේ රේඛාව ඉස්සෙල්ලාම ගහගෙන ඉන්න. හරි. කළු පාටින් ඇඳපු රේඛාව හරියට රූලෙන් ගහලා එකට උඩින් එකයි එකට පහළින් එකයි සමාන්තර ආලෝක කිරණ අඳින්නකෝ. හරි. සමාන්තරය කියන්නේ මේ අතර පරතරයේ මුති නියතව තියෙන රේල් පිළි දෙකක වගේ. හරි. මේකෙත් මම මේ මැද ඉර අඳින්නම්. රයිට්. පිළිවෙලට උඩ සහ පහළ පින්තූර දෙක තියෙනවා. අඳ ගන්න ටග් ගන්න. ඇඳ ගන්න පුතේ.
ඔහන කොටස් ටික ඔක්කොම ලකුණු කරගන්න පුතේ. බලන්න දුර ඇති වස්තුව තියෙන වෙලාවෙද ඔයා මෙතන තියෙන වස්තුවට සාපේක්ෂව පහළ පින්තූරයට සාපේක්ෂව මේක ඇඳද කියලා. ඒකට දෙවෙනි එකත් ඇඳ ගන්න. හොඳේ. මේ දුර ඇති වස්තුව විතරක් අඳින්න එපා. ළඟ තියෙන වස්තුවේ වක්‍රතාවය වැඩි වෙන කතාව ඒකත් ඇඳලා ඉවර කරන්න මේ අවස්ථාවෙදිම. හරි රූප දෙකම ළඟ පිටි වස්තුවක් නිරීක්ෂණය කිරීමේදී කියන එක ලිව්වේ නැහැ. හැබැයි ඒක ඇඳ ගන්න. බෝඩ් එකේ තියෙන පින්තූර දෙකම උඩ පහළින් හරියට අඳින්න. ඉවරද පුතේ ඉක්මන් කරන්න. හොඳයි සනාධි මැසේජ් එක දැක්කදුව අනිත් අය ඉවර නම් පුතේ අත උස්සන්. සදේ විවරද පුතේ පමාශි සෙනුජා හරිද? රයිට්. මේක මතක තියාගෙන ඉන්න. මේක මතක තියාගන්න පුතේ කොහොමද මතක තියාගන්නේ? දුර පිහිටි වස්තුවක් තියා බලනකොට ඇසට විඩා වඩු වෙන්නේ වක්‍රතාවයේ අඩු නිසා. මතක තියාගන්න මේ පොයින්ට් එකෙන්. හරි. සිතිජය දිහා බලන් ඉන්නකොට හඳ දිහා බලනවා, තරු දිහා බලනකොට වැවක් ඇයට තියෙන කන්දක් දිහා බලනකොට ඒ වගේ අවස්ථාවකදී ඇසට තියෙන විඩා වඩු වෙන්නේ අක්ෂිකාචයේ වක්‍රතාවයේ අඩු නිසා. දුර ඉඳන් එන වස්තුවකින් එන කිරණ ඇසට ඇතුළු වෙන්නේ සමාන්තරව බව මතක තියාගන්න. ඒක තමයි වැදගත්. හරි. ඊළඟ පොයින්ට් එක ළඟ තියෙන වස්තුවක් දිහා බලද්දී වක්‍රතාවයේ වැඩි වෙනවා කාචයේ. ඒ නිසා තමයි ඇහැ වැඩිපුර වෙහෙසෙන්නේ විඩාවටපත් වෙන්නේ. ඇස රිදෙන්නේ ඒකයි. හරි. ළඟ තියෙන වස්තුවකින් ආලෝක කිරණ එනකොට ඒක ඉන්නේ අභිසාරී කිරණ කදම්බයක් විදිහ නැත්තම් ලක්ෂයකින් විහිදිලා යන ආකාරයට තමයි. හරි. ළඟ පිහිටි වස්තුවක් ගැන ඒ කතන්දරය අපි ලියාගමු තේනවා. හරි ළඟ පිහිටි වස්තුවක් නිරීක්ෂණය කිරීමේදී කියන තැන ඉඳන් ලියාගන්න.
මෙහෙම ලියන්න. දුර පිහිටි වස්තුවක් නිරීක්ෂණය කිරීමේදී සරි ළඟ පිහිටි වස්තුවක් ළඟ පිහිටි වස්තුවක් නිරීක්ෂණය කිරීමේදී ළඟ පිහිටි වස්තුවක් නිරීක්ෂණය කිරීමේදී අක්ෂි කාචයේ වක්‍රතාවය වැඩි වේ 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 එසේම එසේම ළඟ පිහිටි වස්තුවක සිට පැමිණෙන ආලෝක කිරණ එසේම ළඟ පිහිටි වස්තුවක සිට පැමිණෙන ආලෝක කිරණ ඇසට ඇතුළු වන්නේ ඇසට ඇතුළු වන්නේ අපසාරී කිරණ කදම්බයක් ලෙසින්ය අපසාරී කිරණ කදම්බයක් ලෙසින්ය අපසාරී කිරණ කදම්බයක් ලෙසින්ය අපසාරී කිරණ කදම්බයක් ලෙසින්ය අපසාරී කියන්නේ පුතේ ඒක ඒ වාක්‍ය වරහන් කරගන්න හඳ ඒක අපිට වැදගත් වෙන්නේ ඊළඟ සතියේ යක්ෂ දෝෂ ගැන කතා කරද්දී හරි අපසාරී කියලා කියන්නේ පුතේ මෙහෙම තනි ලක්ෂයකින් පටන් අරගෙන ඈත් වෙලා යන ලක්ෂයක ඉඳන් විහිදිලා යන කිරණ කදම්බයක් තමයි අපසාරී කිරණ කදම්බයක් කියලා කියන්නේ හරි ඒකත් ඔතන පැන්සලෙන්ම ලියාගෙන පැන්සලෙන් හරි අතු පෑනකින් හරි කමන නෝට් එකක් දාගෙන වරහනක් දාලා හරි ලක්ෂයක සිට විහිදී යන ආකාරයකට ලක්ෂයක සිට විහිදී යන ආකාරයට ලක්ෂයක සිට ලක්ෂයක සිට විහිදී යන ආකාරයට ගමන් කරන ආලෝක කිරණ ගමන් කරන ආලෝක කිරණ අපසාරී කිරණ ලෙස හඳුන්වයි අපසාරී කිරණ ලෙස හඳුන්වයි අපසාරී කිරණ ලෙස හඳුන්වයි හරි නේද පොතේ අදට ක්ලාස් එක මම ඉතින් නතර කරන පණිවිඩයක් අහගන්න මේ ඔයා ඇඳපු මේ රූප සටහන් දෙකම ෆොටෝ එකක් ගහලා මට දාන්න WhatsApp එකට හරි මේකයි අර කලින් පින්තූරයක් ඇන්දේ කාචයෙන් ප්‍රතිබිම්බය ඇති වෙන එක හැමෝම ඔයා ඇඳපු පින්තූරේ ඉවරදී ඇඳලා තියෙනවද කියලා බලන්න මට WhatsApp පින්තූරයක් දාලා තියන්න හරි මේ දෙකෙන් රයිට් එහෙනම් ඊළඟ දවස්ෙත් අක්ෂි දෝෂ ගැන කතා කරමු අදට පාඩම මෙතනින් ඉවර කරන්න I want to say, sir, never see me.